Anukumbang parikita yata bundena desita soimang lokang pabhaseti abba mutto candimati. ශ්‍රද්ධාවන්ත පින්නතුනි, තුන්ලෝකාග්‍ර වූ භාග්‍යවත් වූ අරහත් වූ සම්්‍යක් සම්බුද්ධ දසබලධාරී සරුවක්ඛ රාජෝත්තමයන් වහන්සේ විසින් දේශනා කරන ලද මේ ගාථා ධර්මයේ පටිසම්භිදා මග්ග ප්‍රකරණයෙහි පටිසම්භිදා මග්ග පාළියෙහි ආනාපාන සති කතා නිර්දේශයයි ගාථා පාඨයක්. මේ තේරුම ආනාපාන සති යක්ෂ පරිපූර්ණ ස්වභාවික අනුකුබ්බං පරිචිතා යථා බුද්ධේන දේශිතා. ආනාපාන සතිය බුදුරජාණන් වහන්සේ විසින් දේශනා කරන ලද ආකාරයෙන් යම් කෙනෙකු විසින් භාවිතා කරන ලබන ප්‍රගුණ කරගන්නා ලබන බහුලීකృత වශයෙන් ස්වභාවික කරගන්නා ලද්දේ නම් සෝ ඉමං ලෝකං පදාසේති අබ්භා මුත්තෝ වසංගිමා. ඒ භාවනානුයෝගී බෞද්ධයා පසළොස්වක් බොහෝ දාසක වලාගැටින් මිදුණු කුංසඳ මණ්ඩලක් ගගනතලයේ බැදෙන්නාසේ ආත්ම භාව සංඛ්‍යාත ලෝක ධාතු බබළුවන්නේය කියන කයගාතාව තේරුම. බුදුරජාණන් වහන්සේ විසින් දේශනා කරන ලද ආකාරයෙන් අනුපිළිවෙලින් ආනාපාන සතිය යම් කෙනෙකුකින් වඩන ලද්දේ නම් ප්‍රගුණ කරගන්නා ලද්දේ නම් බහුලීකృత වශයෙන් ස්වභාවික කරන ලද්දේ නම් ඒ තැනැත්තා පසළොස්වක් බොහෝ දාසක උදාවන පුන්සන්ද මණ්ඩල වලාගැදින් තොර අවස්ථාවේ ගගනතලයේ බබලෙන්නාසේ මේ ආස්භාව ලෝකේ බබළුනවා. දාසාවේ අදහසයි. දැන් අපි සලකා බලන්නට ඕනේ. අපි සෑම දිනාගේ පරම ප්‍රාර්ථනාව ඉදම් මේ පුණ්‍ය කම්මං ආසවක්ඛය වහං හෝති. මාගේ මේ කුසල ක්‍රියාව කුසල කර්මය ආශ්‍රවයන් ශේඛරීමින් ලැබෙන අනාශ්‍රවණං වූ සාන්ත නිර්වාණ අවබෝධයේ පිණිස පවතිවා කියන ප්‍රාර්ථනාවයි. මේ නිර්වාණ ධාතුව සාක්ෂාත් කර ගැනීමට, අධිගමනය කර ගැනීමට, ආબોධ කර ගැනීමට, ප්‍රතිලාභ කර ගැනීමට යායතු ගමන් මාර්ගයේ තියෙන පියවර තුනයි. සීල, සමාධි, ප්‍රඥා. මේ පියවර තුනෙන් තමයි ආර්ය අෂ්ටාංගික මාර්ගය පිරෙන්නේ. ආර්ය අෂ්ටාංගික මාර්ගයෙන් තමයි බෝධිපාක්ෂ ධර්ම 37 පිරෙන්නේ. බෝධිපාක්ෂික ධර්ම 37 පිරීමෙන් තමයි සෝවාන්, සකදාගාමි, අනාගාමි, අරහත් යන මාර්ගඵල 4 අවබෝධ වෙන්නේ. මාර්ගඵල 4 අවබෝධයෙන් තමයි අජරාමර ශාන්ත අමා මහ නිවන සාක්ෂාත් වෙන්නේ. දැන් අපි සලකා බලමු එයින් සීලය දැන් අපි කවුරුත් පළපුරුදු කරන ප්‍රතිපත්තියයි. නිත්‍ය සීල, උපෝසත සීල ආදී වශයෙන් ගෘහස්ත බෞද්ධයෝ සීලවන්ත වෙනවා. සාමනීර දස සීලේ කෝටියක් සංවර උපසම්පදා සීලය වශයෙන් සයිදුතුමන් වහන්සේලා සීලවන්ත වැඩි ඉන්නවා. මේ සීලෙහි පිහිටා සමත භාවනා වැඩිමේ චිත්ත සමාධිය, විපස්සනා භාවනා වැඩිමේ ප්‍රඥා ශික්ෂාව සම්පූර්ණ කළ යුතු තියෙනවා. ඒ සමත භාවනා අතුරින් ආනාපාන සති භාවනාව ගැනයි
මේ මාතෘකා කරන දේශනා පාඩය. සමථ භාවනා සියල්ල තියෙනවා 40ක්. ඒ 40න් උපචාර සමාධි පමණක් ලැබෙන කර්මස්ථාන භාවනා 10ක් තියෙනවා. අර්පණා සමාධි ලැබෙන කර්මස්ථාන 30ක් තියෙනවා. අර්පණාත්මය ධ්‍යාන. උපචාර සමාධි පමණක් ලැබෙන කර්මස්ථාන 10 නම් බුද්ධානුස්සති, ධම්මානුස්සති, සංඝානුස්සති, සීලානුස්සති, සාගානුස්සති, දේවතානුස්සති, උපසමානුස්සති, මරණානුස්සති කියන 8යි. ආහාරේ පටික්කුල සංඥා, චතු ධාතු අවස්ථාන් කියන ධාතු මනසකාරය 10යි. මේ 10න් උපචාර සමාධි කියන උතුම් සමාධිය ලැබෙනවා. රූපාවචර සමාධි බවට යන්නේ නැහැ. හේතුව පරමාර්ථ ධර්මයන් මේ කියන්නේ. පරමාර්ථ අරමුණේ රූපාවචර සමාධි ලැබෙන්නේ නැහැ. රූපාවචර සමාධි ලැබෙන්නේ සම්මුති අරමුණේ පමණයි. පතන සංඥාක්‍ය ආදී සම්මුති අරමුණේ පමණයි. එතකොට මේ 10 උපචාර සමාධි වැඩෙන භාවනා 10යි. අර්පණා සමාධි වැඩෙන භාවනා 30යි කිව්වේ දස කසින, දස අසුබ, ලක්ෂණ විහාර සතර, කායගත සති, ආනාපාන සති සහ අරූප සමාපatti 4. එයින් කායගත සතියයි දස අසුබයයි කියන 11න් ප්‍රථම ධ්‍යාන කියන රූපාවචර ධ්‍යානෙ පමණක් ලැබෙනවා. ඊතිහා යන්නේ නැහැ. අසුබ කර්මස්ථානවල විචාරක විචාර දෙක අතොත් පමණයි සමාධිය ලැබෙන්නේ. ඉතින් ဒုတိ ය ධ්‍යානෙ හා විචාරක විචාර ඉක්මවන බැවින් ප්‍රථම ධ්‍යානෙ පමණක් හැදෙනවා. මෙත්තා කරුණා මුදිතා කියන භාවනා තුنين පළවෙනි දෙවෙනි තුන්වෙනි ධ්‍යාන තුනක් පමණක් ලැබෙනවා. හතරවෙනි එක ලැබෙන්නේ නැහැ. හේතුව හතරවෙනි ධ්‍යානයේ උපේක්ෂා සාගතයි. මේ තුන ලැබෙන්නේ සෝමනස්සාවති සිතක පමණයි. ඒසා රූපාවචර සෝමනස්සාවති ධ්‍යාන තුනයි තියෙන්නේ. ඒ තුන සපත් වෙනවා. උපේක්ෂා බ්‍රහ්ම විහරණයෙන් සතරවෙනි ධ්‍යානයේ පමණක් ලැබෙනවා. මුළු ධ්‍යාන තුන ලැබෙන්නේ නැහැ. ආනාපාන සතියෙන් රූපාවචර ධ්‍යාන 4ම ලැබෙනවා. ආනාපාන සතිය. කසින 10න් රූපාවචර ධ්‍යාන 4ක්, අරූපාවචර ධ්‍යාන 4ක් ලබන්න පුළුවන්. එයින් කසින 10න් එකක් හැර 9කින් අරූප සමාපatti 4 වඩන්න පුළුවන්. මෙන්න මේ කියන අර්පණා කර්මස්ථාන 30න් ආනාපාන සති කර්මස්ථානයේ මුල් තැනක් ලැබෙනවා. හේතුව ලෝ පහළ වෙන සීලම සරුවක්යන් වහන්සේලා බෝධි මූලයේදී සමත භාවනාවකින් පළමුවෙන් පටන් ගන්න ලැබෙන්නේ පාලක කරගන්නේ ආනාපාන සති කර්මස්ථානයේ නිසයි. මහා සතිපට්ඨාන සූත්‍ර දේශනාවේ තියෙනවා භාවනා කර්මස්ථාන 21ක්. ඒ පළවෙනි තැන ලැබෙන්නේ ආනාපාන සතියයි. මේකට කියනවා මහා පුරුෂ භාවනා කියලා. මහා පුරුෂ කියන්නේ මහා බෝධිසත්වයන් වහන්සේලාට. බුදු වෙන මහා බෝධිසත්වයන් වහන්සේලාට. බුදු වන ආත්මයේ මහා බෝධිසත්වයන් වහන්සේලා වඩන මූල කර්මස්ථානයේ දැරින් මේකට කියනවා මහා පුරුෂ භාවනා කියලා. අපේ සිද්ධාර්ථ මහා බෝධිසත්වයන් වහන්සේ ඉපදෙලා මාස 5ේදී වප්පුර සසලස්වා පොහෝ දවසේදී සුද්ධෝදන මහ රජුණන් ඇතුළු ශාල පිරිසක් වක් මඟුල් උලයක් පවත්වද්දී දමගත් වෙනකදී මේ පස්මැටි බෝසත් කුමාරයන් වහන්සේ ආනාපාන සතියෙන් ප්‍රථම ධ්‍යාන ලැබුවා කියන එක අපි අහලා තියෙනවා. උපතින්ම මේ මහා බෝධිසත්වෝත්තමයන් වහන්සේ මේක ප්‍රගුණ කරගෙන ඇවිල්ලා තියෙනවා. ඊළඟට දුෂ්කර ක්‍රියා කරන කාලයේදී කායත දෙහෙත තීලා ඇති වූ බැවින් ඒ ධ්‍යානයේ පරිහරණය කරන්න බැරි වුණා. නැවත මෙදුම් පිළිවෙත අනුගමනය කරන්න පුළුවන් වුණාම අයමත් ආනාපාන සති ධ්‍යාන 4ම පුදවන්න පුළුවන් වුණා. ආනාපාන ධ්‍යාන 4ක් විතරක් නෙමෙයි අෂ්ට සමාපatti පුදවන්න පුළුවන් වුණා. මෙදුම් පිළිවෙත අනුගමනය කරන්න උනාම බුදු වෙන්න ඉස්සර. දවස් 15ක් තරම් කෙටි කාලයයි. දුෂ්කර ක්‍රියාවත් අත්හැරලා දවස් 15ක් තරම් කෙටි කාලය තුල යටපත් තිබුණු අෂ්ට සමාපත්තියම උපදවන්න පුළුවන් වුණා. ශරීරයත් ප්‍රකෘතිමත් වුණා. බුදු වෙන දවසේදී අලියන් කාලේ පස්මහා සීන දැසලා බුදු වෙන බව තීරණය කරගෙන
සමන් වහන්සේ කිරිපුරු දානයක් පිළිගෙන වළඳලා දුක් සෙවන් වල මේ ආනාපාන ධ්‍යානය හා අර්ථ සමාපත්තියම සමවදිනින් නොඇතේ සමත් වෙනතුරු විවේකව ගත කරලායි බෝධි මණ්ඩලයට වැඩි. බෝධි මණ්ඩලයට වැඩම කරලා නැගෙන රෙදි බලාගෙන කුසතන් මිත්‍යාට එළූතන පැනලඟුණු වර්ධනාසන රෝධව චතුරාංග සමන්වාගත වීර්ය අදිෂ්ඨානයෙන් බුදු වීමට ආරම්භ කළා. චතුරාංග සමන්වාගත වීර්ය කියන්නේ කර්ම හතරකින් යුක්ත වීර්ය. කාමං තචෝච නහරෝච අත්ථීච අවතිෂ්ඨතු උපසුෂ්ඨතු ශරීරේ මන්තලේපනං ලේ යම්තම් පුරුෂ විරියේන පුරුෂ ධාමේන පුරුෂ පරක්‍රමේන පත්තම්බං නතං අපාපනිත්වා විරියස්ස සංඛාරං භවිෂ්‍යති. මෙන්න මේක චතුරාංග සමන්වාගත වීර්යය. සමතන මේ ශරීරයෙහි මත්ලි සම්මත් මේ සම්නහර ඇත පමණක් ශේෂ වෙතොත් ශේෂ වේවා. මත්ලේ වියලෙතොත් වියලේවා. එතන සම්මත් මේ සම්නහර ඇත කාමං තතෝච නහරෝ චත්තේච සම පමණක් ඉතුරුණක් කමක් නැහැ. නහර පමණක් ඉතුරුණක් කමක් නැහැ. ඇටකඩ පමණක් ඉතුරුණක් කමක් නැහැ. මත්ලේ වියනුණක් කමක් නැහැ. මම මේ ආසනයේදී පුරුෂ වීරියෙන් පුරුෂ ශක්තියෙන් පුරුෂ පරාක්‍රමයෙන් ආශ්‍රවයෙන් කරඥානයේ නොපැමිණ බුද්ධත්වයෙන් නොපැමිණ නොනගින් නෙමෙයි කියන මේ දැඩි අදිෂ්ඨානයට චතුරාංග සමානවගත වීර්ය අදිෂ්ඨාන කියනවා. ඉතින් අදිෂ්ඨාන කරගෙන ආනාපාන සතියට සිත පිහිටෙව්වා. ඒ වෙනකොට සමන් වහන්සේට පැමිණි විශාල යුද සේනාවක් පාරමී සම්වර්ධනයෙන් පළවා හැරියා. ඊට පස්සේ ආනාපාන ධ්‍යාන සමයදී ආනාපාන ධ්‍යානයේ පදනම් කරගෙන ඉතිරි අර්පණා කර්මස්ථාන සියල්ලම සම්පූර්ණ කළා. අභිඥා බල ලබන්න ආනාපාන සතියෙන් පුළුවන් කමක් නැහැ. ඒ සඳහා කතුන ධ්‍යාන ඕනෙමයි. නිසා කතුන වලින් අත් සමාපත්තියම ලබාගෙන ඊට අනුතුරුව අභිඥාවට හැරුණා. పూర్වේ නිවාස ඥානය, දිබ්බචක්ඛු ඥානය දෙක යාම දෙක තුලදී ප්‍රයෝජන ගත්තා. ඊළඟට තමයි පටිච්චසමුප්පාදයෙන් විපස්සනාට හැරෙන්නේ. අන්තිමේදී අන්‍යම් කාලයේදී බ්‍රහ්ම මුහූර්තයේ උදාන සුභ මුහූර්තයේදී සපරිවාර මාර්ගපරාජයේ කොට ලෝකුරා සම්බුද්ධ රාජ්‍යයට පත්වී වදාළා. ඒ බුද්ධත්වයේ පැමිණීමෙන් සතර මඟ සතරඵල නිවනට පත්වීමයි සිද්ධ වුනේ. වෙනත් සහතන් වහන්සේලාට පතේ බුදුවරයන් වහන්සේලාටත් ඒ සතර මඟ සතරඵල නිවන ලැබෙනවා. නමුත් අපේ ශාන්තිනායකයන් වහන්සේගේ සතර මඟ සතරඵල නිවන විශිෂ්ටයි. හේතුව අරහත් මාර්ගඥානයේ වෙනකොට ආબોධ කටයුතු වූ සර්ව ධර්මයන් ඉතිරවත්කට දක්නා වූ ඉන්ද්‍රිය පරෝපරිඥාන ආශ්‍රයානුසේ ඥාන ජනක මහා ප්‍රාත්‍යාදී ඥාන මහා කරුණා සමාප්‍රත්‍ය ඥාන සර්වඥතා ඥාන අනාවරණ ඥාන කියන මේ අසාධාරණ ඥාන සයින් යුක්තව සියලු ආකාරයෙන් බුද්ධ ඥාන පරිපූර්ණව පහළ වුණා. අන්නේක විශිෂ්ටයි. ඒ නිසා මෙන්න මේ සත්‍යයට පත් වීම සඳහා පදනම් වූ මූල කර්මස්ථානයේ බැවින් ආනාපාන සතියේ කියනවා මහා පුරුෂ භාවනා. ආනාපාන සතිය චරිත වශයෙන් බෙදලා තියෙන්නේ විකාරක චරිතයන් සහ මොහ චරිතයන්ද. චරිත වශයෙන් කර්මස්ථාන බෙදනවානේ. රාග චරිතයට කර්මස්ථාන 11ක් තියෙනවා. දසසත්මේ දස අසුභේහා කායගත සතිය. දේශ චරිතයට කර්මස්ථාන 8ක් තියෙනවා. මෙත්තා කරුණා මුදිතා උපේක්ෂා 4ක්, වර්ණ කසන 4ක්, නීල කසන, සීත කසන, ලෝහිත කසන, උදාස කසන 8ක්. මොහ චරිතයට හා විචාරක චරිතයට කර්මස්ථාන 1ක්. ආනාපාන සතිය. ඊළඟට සද්ධා චරිතයට තියෙනවා කර්මස්ථාන 6ක්. බුද්ධානුස්සති, ධම්මානුස්සති, සංඝානුස්සති, සීලානුස්සති, ත්‍යාගානුස්සති, දේවතානුස්සති. ඔය 6 සද්ධා චරිතයයි. බුද්ධි චරිතයට 4ක් තියෙනවා. ඒ කියන්නේ මරණානුස්සතිය, උපසමානුස්සතිය, ආහාරේ පටික්කුල සංඥා, ධාතු මනසිකාර කියන 4. ඉතිරි ඒවා කියනවා දැන් කපිනතාව කියනවානේ 6ක්.
වචන 6යි අසුබ මේ අරූප සමාපatti 4යි කියන 10 චරිත දෙකක් නැතුව කාටත් පුළුවන්. ඒක දැන් බෞද්ධයන් වශයෙන් නෙමෙයි සමස්ත ලෝක සත්‍යයේ චරිත වශයෙන් සලකා බලනකොට බොහෝ සෙයින් අද කාලේ තියෙන්නේ විතර්ක චරිතයයි. බොහෝම හිත විසිරියන සුළුයි. විතරම හිත ඒක මේක හිත පවතින දරයි බොහෝ දෙනාට තියෙනවා. භාවනා කමතන් වර්ණේ උපදේශ සාකච්ඡා කරන වේලාවල අපට පැහැදිලි වෙනවා ඒක රඳවා ගන්න ලේසි නෑ. নানা ප්‍රකාර දේ ඔස්සේ හිත නිදිවිහිදී යන්නේ ඒකයි ස්වභාවය. ඒක තමයි විතර්කය කියන්නේ. ඒතකොට විතර්ක චරිතයට හා මොහ චරිතයට ප්‍රධාන වශයෙන් ආනපාන සතිය ගැලපෙනවා. හොඳයි. අපි සරුවඥයන් වහන්සේ විතර්ක චරිතයක් නෙමෙයිනේ. උන්වහන්සේ මහා ගාම්භීර බුද්ධ චරිතය. නමුත් ඒ සරුවඥයන් වහන්සේ බුදු වීම සඳහා ආනාපාන සතියේ කර්මස්ථාන පදනම් කරගත්තේ. එනිසා මේකෙන් පැහැදිලි වෙනවා ඕනෑම චරිත විශේෂයක් ඇති අයට ආනාපාන සතිය වඩන්න පුළුවන් බව. අනිත් කාරණේ මේකයි. කසල භාවනාවෙන් භාවනාවක් වඩන්න ඉස්සර ආනාපාන සතියෙන් පටන් ගත්තොත් තමයි හැම දෙයක්ම අංග සම්පූර්ණ වඩන්න පුළුවන් වෙන්නේ. ඒක නිසා මේ භාවනා වීතියට, භාවනා කලුරට, භාවනා මේ ප්‍රතිපදාවට පියවර නගන හැම දෙනා විසින් පළමුවෙන්ම ආනාපාන සතිය ප්‍රගුණ කටයුතුයි කියන එක හොඳින් අපි තේරුම් කරගන්න ඕනේ. දැන් අපි සලකා බලමු කොහොමද මේ ගාථාවේ පරිද්දෙන් බුදුරජාණන් වහන්සේ දෙසූ ආකාරයෙන් අනුපිළිවෙලින් ආනාපාන සතිය වඩන්නේ කියන එක. මහා ප්‍රතිපත්තාන සූත්‍රයේ, ගිරිමානන්ද සූත්‍රයේ, මහා රාහුලවාද සූත්‍රයේ ආනාපාන සති කතා කියන පරිසම්පදා මාර්ග පාළියේ තවත් තැන්වල මේ ආනාපාන සතිය ගැන මුල කරන්නේ මෙහෙමයි. ඉදිරියේ වික්ඛු අරඤ්‍යගතෝ වා රුක්ඛමූලගතෝ වා ශුඤ්ඤාගාරගතෝ වා නිසීදති පල්ලංකං ආභුදිස්සා උජුං කායං පනිදාය පරිමුඛං සතින් උපත්තපෙත්වා මෙන්න සයත්න ආරම්භය. ජීහිහෝ පරිදුහෝ භාවනා විලාසී කෙනෙක් ආරණ්‍යයකට රුක්ඛමූලයකට විවේකස්ථානයකටපත් වෙනවා. ඒ ආරණ්‍ය කියන්නේ මිනිස්යන්ගේ වාසස්ථානයේ බබ 500ක් දුරින් පිහිටි සේනාසනයක්. කලයක් හරි පිටණියක් අභ්‍යවකාශයක් උහුම් පිටණේ කොතනකාරී වෙන්න පුළුවන් මනුෂ්‍ය වාසයෙන් බබ 500ක් ඈත වෙන්න ඕනේ. බබ 500 කියලා කියන්නේ ඉස්සර කාලේ ඒක 60ක්ම. දැන් අද කාලේ කිලෝමීටරයක 100ක් අඩුයි. අද කාලේ කිලෝමීටර කියන ප්‍රමාණයට බබ 550ක් වෙනවා. ඒක බව 500යි 550ටත් වැඩි නම් හොඳයි. ඒක ආරණ්‍යය. ඒ කියන්නේ ජන සංචාරයෙන් හිස් බැරි. ඉතින් පහසුව හොඳයි. භාවනාවට මේ වලසතුන්ගේ කුරුල්ලන්ගේ හඬ එච්චර බාධා වෙන්නේ නැහැ. මිනිස්යන්ගේ හඬ බාධා වෙනවා. මිනිස්යන්ගේ හඬ ගැන විනිශ්චය කරන්න වෙනවනේ මේ කියන්නේ මෙහෙම එකක් මේ කියන්නේ මෙහෙම එකක් කියලා හිතන්න වෙනවනේ හිතේනවනේ. ඒක තමයි බාධා වෙන්නේ. මනුෂ්‍ය සතාවක් නැතිනම් එතන විවේකයි. ඒ නිසා එවැනි ආරණ්‍යයක් වෙන් කර ගන්නවා. එහෙම නැත්නම් රුක්ක මූල. ඒ කියන්නේ මනුෂ්‍ය සංචාරයෙන් තොර පක්ෂීන්ගෙන් විසුණු සර්පයන්ගෙන් උපද්‍රව නැති තවත් බාහිර උපද්‍රවයන්ගෙන් තොර රුක් මුලක් තෝරා ගන්නවා. රුක් මුල භාවනාවට සුදුසුයි. හොඳට හාත්පසින් පිරිසුදු සුළඟ හමා වෙනවා. ගස් හේන නිසා කාට සිසිලසක් ලැබෙනවා. ඒ වගේම අභ්‍යවකාශයට සමාන බැවින් හිත බොහෝකින් ආලෝකමත් පවත්වා ගන්න පුළුවන් වෙනවා. ඒ නිසා රුක්ක මූල සේනාසනයක් භාවනාවට ඉතා වැදගත්. අනික ශූන්‍යාගාරය. ශූන්‍යාගාරය කියන්නේ විවේක තැන. මිනිස්යන් එන්නේ යන්නේ නැති, මිනිස්යන්ගෙන් කරදරයක් නැති වෙනත් සතුන්ගෙන් කරදරයක් නැති විවේක තැනක් හොද ගන්නවා. දැන් මේ ස්ථානයේ ශූන්‍යාගාරයක් කියලා හිතුවොත් නිවැරදි. හැබැයි ශූන්‍යාගාරයක් වෙන්නේ 1000ක් දෙනා හිටියත් කතා කිරීමෙන් වැළකී සිටිනවා නම්, ශබ්ද බද්ධ කිරීමෙන් නිකරුණේ ගෝසා කිරීමෙන් වැළකී සිටිනවා නම් ඒක ශූන්‍යාගාරයක්. භාවනා කරන තමන්ගේ සීල විශේෂයි යම් කිසි තැනක් වෙන් කළ තියාගන්න ඕනේ. භාවනා කරන තැනට හොඳට ආලෝකය ඕනේ. ආලෝකය ඕනේ නැත්නම් සීල මිත්‍යයට සමීප වෙන්න බැහැ.
ආලෝකය උනේ. අනිත් හොඳට වාතාශ්‍රය උනේ. වාතාශ්‍රය නැත්නම් කාට රත්නේ දැරිලා අපහසුතාවය එනවා. ඒ නිසා හොඳට දෙපැත්තෙන් හමා යන හුළඟ ඇති ඉරිසිදු සුළඟ වාතාශ්‍රය ඇතිසනක් වෙන්නට ඕනේ. කාමර ඔක්කොම වහගෙන ජනෙල් වහගෙන ඉතියොත් ඒක අපහසුයක් වෙනවා. ඒ නිසා හොඳට හමා යන හුළඟ ඇති විදිහට වාතාශ්‍රය තියෙන්න ඕනේ. ඒ වගේම තමන් ඉති සූදානම් වෙනවා. අත්පා මූණකට හොඳින් සෝදාගෙන පිරිසුදු කරගෙන සිසිල් කරගන්න ඕනේ. සත්‍ය පිටින් දානී පිටින් වාඩි වෙන්න අවශ්‍ය නැහැ. ඒ මොනොත් අපහසුතාව වෙනවා. ඒකවත් අත්පා මූණකට හොඳින් දොහොනේ කරන පිරිසුදු වෙලා දස් මැදලා මූණ සෝදාගෙන ජලය හොඳින් පානය කරලා කය සිසිල් කරගෙන ඕන භාවනාවට වාඩි වෙන්න. ඒකවත් දැන් මේ වාඩි වෙන හැටි ළඟට උපදෙස් තියෙනවා. විශේෂිත පල්ලංකං ආභුජිත්වා උජුං කායං පනිදාය පරිමුඛං සතින් උපස්සතේත්වා වාඩි වෙන්නේ පරයන්කේ බැඳගෙන. එතකොට වික්ෂුන් වහන්සේලා හරි උපාසක පින්නතුන් බද්ධ පරයන්කෙන් අරමිනිය ගොතා ගන්නවා. වික්ෂුණීන් වහන්සේලා හරි උපාසිකා මව්වරු හරි අර්ධ පරයන්කෙන් උඩුකය දෙකින් සබාගෙන වාඩි වෙන්න පුරුදු වෙනවා. ඒ ඇත්තන්ගේ බද්ධ පරයන්කේ කැප නැහැ. එයාකන්නේ කැප අර්ධ පරයන්කයයි. බොහෝ සෙයින් මව්වරු වාඩි වෙන්නේ අර්ධ පරයන්කයට තමයි. එතකොට මේ වාඩි වීමේදී උජුං කායං පනිදාය උඩුකය ඉතා හොඳින් ඉරිදුව පිහිටුවා ගන්නට ඕනේ. ඉරිදුව පිහිටුවා ගැනීම අවශ්‍යතා කීපයක් තියෙනවා. අපේ පිටකටු පෙළී තියෙනවා කටු 18ක්. පුරුක් 18ක්. මේ පුරුක් 18 දෙපැත්තේ තියෙනවා කියක් දැටි වැනි තියුණු කටු. අපේ ශරීරයේ ඉස්සරහටේ ශරීර පස්සට හරි ඇලේකට හරි නැමිලා තියෙනවා නම් ඒ කටු මාංශ පේශි වල තෙරපීම නිසා එතේරියවගෙන් කය ගන්නක් ඉන්න බෑ. වේදනාව එනවා. ඒතකොට තමයි යහට මෙහාට හැරෙන්නේ ඇදෙන්නේ. උඩුකය කෙලින් කියනකොට අර කියක් දැටි වැනි දෙපැත්තට තියෙන කටු මාංශ පේශි වල තෙරපෙන්නේ නිසා වේදනාවක් නැතුව බොහෝ වේලාවක් ඉන්න පුළුවන්. ඒක එක කාරණයක්. අනිත් කාරණේ තමයි උඩුකය කෙලින් සබා නොගත්තොත් නාසිකා දුරතුවේ ආශ්වාස ප්‍රශ්වාස පැහැදිලි වෙන්නේ නැහැ. නාසිකා ඇතුලේ වාගේ දැනෙනවා. ඒතකොට හිත සමාධි වෙන අරමුණක් එන්නේ ප්‍රතිභාව නිමෙත් වෙන්නේ නැහැ. ඒක නිසා උඩුකය කෙලින් සබා ගත්තොත් නාසිකා දුරතුවේම හුස්ම රැල්ල දැනෙනවා. ඒතකොට තමයි පාරිකාර්ම නිමිති, උග්ඝා නිමිති, ප්‍රතිභාව නිමිති කියන සමාධි නිමිති ලැබෙන්නේ. ඒක උඩුකය කෙලින් සබා ගැනීම අත්‍යවශ්‍යයි. අනිත් කාරණේ තමයි උඩුකය කෙලින් සබාගෙන ඉන්නකොට අපේ හිත වැඩ කරන කාර්යාලයක් යන්නේ මොළයට අවශ්‍ය ලේ ධාතුව නොපමාව පහසුවෙන් ධාවනය කරනවා ප්‍රවාහණය වෙනවා. ඒතකොට වහවහාම මෙහි කිරීමේ ශක්තිය සිහිය පිටවා ගැනීමේ ශක්තිය ඇති වෙනවා. මෙන්න මේ කාරණා නිසායි උඩුකය කෙලින් සබාගත යුතු කියා දේශනා කෙලෙස්. ඊළඟට තමයි උපදේශයේ පරිමුඛං සතින් උපට්ඨිත්වා සිහිය පිටවා ගන්නන කොතනද? පරිමුඛං නාසිකා දුරතුවට අභිමුඛව සමීපව පිටවා ගන්නට ඕනේ. නාසිකා දුරතුව දිහා බලනවා නෙමෙයි. නාසිකා දුරතුව සමීපයේහි හුස්ම රැල්ලටයි හිත පිටවා ගන්න. හුස්ම රැල්ලයි අරමුණ. ඒතකොට නාසිකා දුරතුව එක ගිම. ඒක දැන් දුරතු කාලයේ දොරක් ළඟ ඉඳගෙන පරික්ෂාකාරීව ඉන්න ඇතුල් වෙන පිට වෙන නැත්තන් ගැන. ඒ තැනත්තා දොර ළඟ හිටියට දොරේ දේවල් බලන්නේ. දොරේ තියෙන දොර කවුළු, දොර ගන්නේ මේ දොරේ තියෙන අසව්, එහෙම නැත්නම් දොරේ තියෙන කැටයන් එයා බල ඉන්නේ. ඒ ඇත්තා දොර සමීපේ ඉඳගෙන ඇතුල් වෙන පිට වෙන පුද්ගලයන් පරික්ෂා කරනවා. ලියා ගන්න නැත්නම් දේවල් ලියා ගන්නවා. පරීක්ෂා කළ යුත්තේ නැත්නම් පරීක්ෂා කරන ඔහුට කෙනෙක් ඒකයි. ඒ වගේ තමයි ආනාපාන සතිය නාසිකා දුරතුව සමීපයේහි සිහිය පිටවාගෙන මනසකාරයෙන් හුස්ම රැල්ල පරීක්ෂාකාරීව පවත්වනවා. ඒ පවත්වන හැටි තමයි සෝ සතෝව අසසති සතෝ පස්සසති. ඒ කියන්නේ සතෝව සිහියෙන්ම ආස්වාද ගන්නවා. සිහියෙන්ම ප්‍රශ්වාස කරනවා. මේ සතෝ ඒව කියන්නේ මුළු කර්මස්ථානයේම සම්පින්දනය කරගත් වචනයක්. මුළු භාවනාව මේ වචන පද දෙකේ තියෙනවා. සිහියෙන්ම ආස්වාද කරයි, සිහියෙන්ම ප්‍රශ්වාස කරයි. ආස්වාද කියන්නේ ඇතුළට ගන්න හුස්ම රැල්ල.
ප්‍රශ්වාස කියන්නේ පිට හැරෙන හුස්ම රැල්ල. විනයක් කරන්නේ කියනවා ආශ්වාස කියන්නේ පිට වෙන හුස්ම, ප්‍රශ්වාස කියන්නේ ඇතුල් වෙන හුස්ම කියලා. නමුත් මේ භාවනා කර්මස්ථානයේ සවිස්තර වැඩක් වෙන්නේ සූත්‍ර පිටකේ. ඒසා සූත්‍ර පිටකයට අනුරූපව කියනකොට ආශ්වාස කියන්නේ ඇතුළට ගන්න හුස්ම, ප්‍රශ්වාස කියන්නේ පිට කරන හුස්ම. ඒ ඇතුළට ගන්න හුස්මට කියනවා ආන, පිට කරන හුස්මට කියනවා අපාන. ආන අපාන මේ දෙක එක්සාසු වෙලා ආනාපාන. ආනාපාන දෙක කෙරෙහි පිහිටවා ගන්න සිහියට කියනවා ආනාපාන සති. මේකයි පද සම්බන්ධය. ආන අපාන ආනාපාන. ආනාපාන කෙරෙහි පිහිටවා ගන්න සිහිය ආනාපාන සති. ඒ සති අනුස්සති පටිස්සති. සති සරණත ධාරණත අතුලාපනත අපම්මුසනත. සති සතින්ද්‍රියං සති බලං සති සම්බොධ්‍යංගෝ සම්මා සති. මෙන්න මේ සත්‍යයට ඒ සිහිය පිහිටුවා ගන්න දෙනවා. සති සිහි කර ගන්නවා. අනුස්සති නැවත නැවත සිහි කර ගන්නවා ආස්වාද ප්‍රස්වාද. පටිච්චති ආස්වාද ප්‍රස්වාද දෙකට හරියට අදිනොකල පිහිටුවර ගන්නවා මේ සිහිය පිහිටුවා ගන්නවා. සති සරණත ආස්වාද ප්‍රස්වාද දෙකේ මුල මැද අග කියන්නේ පටන් ගැනීම සැලැස්ම අවසාන දක්වාම සති සරණත මනාපින් සිහි ගන්නවා. අපිලාපනත එක හුස්ම රැල්ලක්වත් අමතක වෙන්නේ නොදී මනාව සිහින් බලන ඉන්නවා. අපම්මුසනත કોઈ වෙලාවකවත් අමතක වෙන්නේ දෙන්නේ නැහැ. ඒ වගේම සති සරණත ධාරණත ඒ ආස්වාද ප්‍රස්වාද අරමුණ හොඳින් සිහියෙන් දරා ගන්නවා. ඒ වගේම සති සතින්ද්‍රියන් ඒ හුස්ම රැල්ල සිහි කිරීමේ ප්‍රධානත්වයම දරාගෙන ඉසුරුමත් සිහි කර ගන්නවා. සති බලන්න. සිහි මුලාවකට ඉඩක් නොතබාම බලවත් සිහි පිහිටුවා ගන්නවා. සති සම්බොධ්‍යංගෝ ඒ සතිය කවදා හරි මාර්ගඵල ආબોධ කර ගන්නට සතර මාර්ග ඥානයේට අංග වශයෙන් උපකාර කර ගන්න පිටියක් වෙනවා. සම්මා සති ඒ ආස්වාද ප්‍රස්වාස අරමුණ මෙහි කරන සිහියේ ඒකාන්තයෙන් ණයඥානික වූ නිවැරදි වූ කුසල් වූ චතුරාර්ය සත්‍ය අවබෝධයට උපනිශ්‍රේ වන්නා වූ මාර්ගඵල නිර්වාණය සාක්ෂාත් කර දෙන්නා වූ උතුම් මාර්ගාංග වාටපත් වෙන සිහියක් වෙනවා කියන එක මුල සඳහන් වෙනවා. දැන් අපි සලකා බලමු ඉදිරියට මේක විස්තර කරත හැකි සරුවක්යන් වාසේ ශ්‍රීමුකේ දීගං වාසසන්තෝ දීගං අස්සසාමීති පජානාති. දීගං වාපස්සසන්තෝ දීගං පස්සසාමීති පජානාති. දැන් අර සතෝ වාසසති සතෝ පස්සසති කියන තැන සිහියෙන්ම ආස්වාද ගන්නවා, සිහියෙන්ම ප්‍රස්වාද කරනවා කියවනේ කොහොමද සිහිය පවත්වාගන්නේ? දික් වූ හුස්මක් නම් දීර්ඝ හුස්මක් බව නුවණින් තේරුම්ගෙන ආස්වාදයෙන් මෙනෙහි කරනවා, ප්‍රස්වාදයෙන් මෙනෙහි කරනවා. එතකොට මේ දිග හුස්මක් කියලා හිතනවා නෙමෙයි. දිග හුස්මක් බව ආબોධ කර ගන්නවා. පජානාති කිව්වේ ඒකයි. දිග හුස්මක් බව නුවණින් තේරුම්ගෙන ඒ හුස්ම රැල්ල හොඳින් මුලක් මැදක් අගක් පේන හැටියට සිහි පවත්වා ගන්නවා. ඒකයි දීගං වාසසන්තෝ දීගං අස්සසාමීති ආදී පද දෙකෙන් කියුනේ. ඊළඟ රස්සං වාසසන්තෝ රස්සං අස්සසාමීති පජානාති රස්සං වාපස්සසන්තෝ රස්සං පස්සසාමීති පජානාති කියුනේ. අර කෙටි කෙටි හුස්ම ඒ කියන්නේ හුස්ම කෙටි කෙටියෙන් ඉක්මනින් ඇතුල් වෙනවා පිට වෙනවා. ඒකත් මේ කෙටි හුස්ම කියලා හිතන්නේ නැහැ. හිතන්නේ නැතුව ආબોධ කර ගන්නවා. ඒක නුවණින් වටහා ගන්නවා. ඒකයි කෙටි හුස්ම ඇතුළට ගැනීම පිට ගැනීම දැන ගන්නවා කියන්නේ. ඒකට මෙන්න මේ අවස්ථාව දෙකයි. ඊළඟ සබ්බකාය පටිසංවේදී අසතිස්සාමීති සික්ඛති සබ්බකාය පටිසංවේදී පස්සතිස්සාමීති සික්ඛති. ඔය සබ්බකාය කියන්නේ මුළු ශරීරයේ කියන එක නෙමෙයි. සමහර කෙනෙක් හිතනවා මේ සර්වාංගය බලනවා කියලාම නෙමෙයි. මෙතන කාය කියන්නේ ආස්වාද සමූහය, ප්‍රස්වාස සමූහය. ආස්වාද සමූහය, ප්‍රස්වාස සමූහය. ඒ ආස්වාද ප්‍රස්වාස සමූහයට කියනවා සබ්බ කාය. එතන කාය කියනකොට ආස්වාද හුස්ම රැල්ල ඇතුළට ගැනීමේ ආරම්භයක්, ගමනින් තියෙන අවස්ථාවක්,
හුස්ම කියන අවසන් වීමක් කියන අවස්ථා තුනම පේන හැටියට සිහිය පවත්වා ගැනීමයි සබ්බකාය ප්‍රතිසංවේදී. ප්‍රශ්වාසත් එහෙමයි. ඒ මුලමෙදාග අවස්ථා තුනම පේන හැටියට සිහිය පවත්වා ගැනීමයි. දැන් මෙන්න මේ කියන ආකාරයෙන් හුස්ම ගැන මනා පිහින් අර මුලින් සඳහන් කළ හැටි සතිමන්තව මෙනෙහි කරගෙන යනකොට අස්සම්භයං කාය සංඛාරං අසසිස්සාමිති තික්කති පස්සම්භයං කාය සංඛාරං පසසිස්සාමිති තික්කති කියන අවස්ථා දෙක සිද්ධ වෙනවා. ඒ කියන්නේ හුස්ම රැල්ල සාන්ත වෙනවා, උපසාන්ත වෙනවා, සංසිඳෙනවා, තුනී වෙනවා, නූල් කොටස් කරන් තුනී වෙනවා. සමාත නොදැනී යන තරමට තුනී වෙනවා. ඒ තුනී වෙන හුස්ම රැල්ල තුනී වෙන හුස්ම රැල්ලක් බව නුවණින් දැනීමෙන් ඒ විදිහට හිත පුහුණු කරනවා. හුස්ම රැල්ල ගැනීමේදී හෙලීමේදී මෙන්න මේ අවස්ථා හතර, මේ අවස්ථා හතරේදී රූපාවචර ධ්‍යාන ලැබෙනවා. ඒක දැන් අපි කලක බලන්නට ඕනේ කෙටි. දැන් අපි සිහියෙන්ම ආස්වාද ප්‍රස්වාද ගන්න පුරුදු වුණොත් කාය වේදනා නොදැනී කාය සංසිඳෙනවා. කාය සංසිඳිලා තමන්ගේ මුහුණ ඉදිරි පිටේ නාසිකාග්‍ර සමූහයේ සමීපයේ හරියට මීදුමක් වාගේ දුමානයක් වාගේ ලා සුදක් සුදු ආලෝකයක් හදේ නියමක දැනෙන්න පුළුවන්. ඒකට කියන්නේ පරිකර්ම නිමිත්ත කියලා. ඒ කියන්නේ මුලින්ම පළවෙනි පියවර. ඒක දිහා බලන්නේ නැතු හුස්ම ගන්න බලාගෙන ඉන්නකොට අර දිග හුස්ම කෙටි හුස්ම ආදී වශයෙන් බලාගෙන ඉන්නකොට ඒ සුදු ආලෝකය ඊට වඩා විශාල ආලෝකයක් හැටියට පේන්න පුළුවන්. විශාල සුදු පුළුන් ගොඩක්, සුදු වලාකුළු ගොඩක්, සුදු රෙදි කට්ටි ගොඩක් යහා මෙහා පෙරලිමින් තියෙනවාට දැනෙන්න පුළුවන්. ඒ අවස්ථාවේදී ශරීරයෙන් පිටින්ම තමන්ට නැතිව වාගේ දැනෙන්න පුළුවන්. පස්සද්ධිය. ශරීරයේ කිසිවක්ම දැනෙන්නේ නැතුව සංසිඳීමක් ඇති වෙනවා. වේදනාවක් කිසිවක් දැනෙන්නේ නැහැ. ඊළඟ සමාධියද කියනවා පරිකර්ම සමාධිය. පළවෙනි පියවර පරිකර්ම සමාධිය. ඒ නිමිත්තට ආලෝකයට කියනවා උග්ඝහ නිමිත්ත. ඒකට අපි අනෙන්නේ, ඒකට බැඳෙන්නේ, ආශා කරන්නේ. ඉතින් ඊළඟට අදිස්ථාන කර ගන්නවා ආනාපාන ප්‍රතිභාව නිමිත්ත පහළ වේවා ක්‍රේක සරයක් හිතලා ආනාපාන අස්වාද ප්‍රස්වාද මුනීත පිහිටවාගෙන යනවා. දැන් එන්නේ හුස්ම සියුම් වෙන්න පුළුවන්. ඒ සියුම් වෙමින් කාය බොහෝම සාන්ත වීම නිසා, කාය නොසලී පවත්නා නිසා කායට හිතට බලවත්ම දීපියක් පස්සද්ධියක් ඇති වෙනවා. කාය හැල්ලු වෙනවා. අහසේ නැගුණු කුළුන් පොඩක් වාගේ හැල්ලු වෙනවා. ඒ හැල්ලු වෙනවා එකම පුදුමාකාර කායික මානසික සුවයක් දැනෙනවා. ප්‍රීතියක් දැනෙනවා. ඒ අවස්ථාවේදී පහළ වෙනවා නොසලෙන සුළු දීප්තිමත් ආලෝකයක්. ඒ ආලෝකය අර්ථවලා 1000 ගුණයකින් ප්‍රභාස්වරයි. ඒකට කියනවා ප්‍රතිභාග නිමිත්ත. ඒ මොහොතේ හිතේ දෙන සමාධියට කියනවා උපචාර සමාධිය. ඔන්න කාමාවචර සමාධිය මුදුන උතන තමයි. උපචාර සමාධියේ කාමාවචර සිටේ උසස්ම සමාධිය. ඒ වෙලාවේ යෝගාවචරය ගුරු උපදේශ ලබාගෙන අර සමන්ගේ ප්‍රතිභාග නිමිත්ත තුලින් පුරුදවත්වී හිත වැඩ කරු දෙයට බලන්න ඕනේ. ඒ කියන්නේ මේ අරමුණට නැවත නැවත හිත යොමු කරවීමේ විතරකේ. ඒ අරමුණේ හිත හැසිරවීමේ විචාරය. ඒ අරමුණේ හිත දිනවීමේ ප්‍රීතිය. ඒ අරමුණේ හිත සතුටක් කිරීමේ සුඛය. ඒ අරමුණේ හිත යනෝදී එහිම පැවැත්ීමේ ඒකාග්‍රතාව. මේ පහ තියනවාද කියලා බලන්න පුළුවන්. ඒ ධ්‍යානාංග පහ කාමාවචර කුසාසිතේ පාඩන ධ්‍යානාංග පහ. රූපාවචර කුසාසිතක් නෙවෙයි. ඒ අවස්ථාවට කියන්නේ උපචාර සමාධිය. හැබැයි මේ කියන ප්‍රතිභාව නිමිත්ත ලැබෙනකොට යෝගාවචරයට ඉතිරි පැතිර යන ප්‍රීතිය නිසා ඒ දිහා බලන්න හිතෙනවා. බලන්නේ තියෙන ආසාවය. ඒ ආසාව කියන්නේ මේ බලගත තෘෂ්ණාවක් නෙවෙයි. ඒකට කියන්නේ නිකාන්තිය කියලා. නිකාන්තිය. ඒක අනුම කරනවා. ඒකවලම නැති වෙලා යනවා. ඔන්න යෝගාවචරය රැකෙන තැන. යෝගාවචරය කාලෙකින් ඉඳපත්. අනේ මේක නැති වුණා ඉතින් වැඩක් නැහැ නැගිටිනවා. අන්න පාඩුවක්. ඒ නැතුණාට කමක් නැහැ. අයමත් ආස්වාද ප්‍රස්වාද ආරමුණ නැවත නැවතත් ආවර්ජන කරන්න ඕනේ. ඒකෝට අයමත් මේ ප්‍රතිභාග නිමිති වෙනවා. එනිසාර නැති වුණා කියලා කලබල වෙන්නේ නැතුව, අඟිල්ලක්වත් සොලවන්නේ නැතුව, ඇසපිලක් හොලවන්නේ නැතුව, කය හොලවන්නේ නැතුව, දෝල සාන්තව
ආස්වාද ප්‍රාස්වාද අරමුණේ පිහිටන්නට ඕනේ. එතකොට මේ නැති වෙච්චි අතුරුදාන් වෙච්චි අර ප්‍රතිභාග නිමිත්ත නැවතත් පහළ වෙනවා. එතකොට අර වාගේ ආශා කරන්න අවශ්‍ය නැහැ. එතකොට හිතෙන්නේ නැති වෙයි කියලා. ඒ නිසා ඒ ගැන බලන්නේ නැතුව ඒ ආලෝකයට හිත එක්කාසු කරගෙන ආස්වාද ප්‍රාස්වාද දෙක හොඳින් මෙනෙහි කරන්න ඕනේ. නිහිතං අත්තාස පස්සාසා අනාරම්මන මේක චිත්තස්සේ අජානතෝ තස්ස අයං ගාථාව ප්‍රකාශ වෙනවා භාවනා නුපලබ්ධති යම් කිසි කෙනෙකුට මේ ප්‍රතිභාග නිමිත්තයි ආස්වාද ප්‍රාස්වාද දෙක හරියට අරමුණු නුනා නම් ඒ තැනට ප්‍රතිභාග නිමිත්ත අරමුණේ සමාධිය ලැබෙන්නේ නැහැ. නිමිත්තං අස්සාස පස්සාසා අනාරම්මන මේක චිත්තස්සේ අජානතෝ චේතයෝ ධම්මේ භාවනා උපලබ්ධති ආස්වාද ප්‍රාස්වාද දෙකයි ප්‍රතිභාග නිමිත්ත තුන ඒකාබද්ධව යම් කෙනෙකුට වැටුණා නම් ඒ තැනට භාවනාවෙන් මුදුනටපත් වෙනවා. ඒසා මේ ආස්වාද ප්‍රාස්වාද කියන දෙකත් ප්‍රතිභාග නිමිත්ත ආලෝකයක් ඒකාබද්ධව සම්බන්ධ කරගෙන දැනගන්නට ඕනේ. නැත්නම් මෙහි කරන්න පුරුදු වෙන්න ඕනේ. මේ ආලෝකයක් කියලා මෙහි කරන්නේ නැහැ. ඒ ආලෝකයේ තුලින් ආස්වාදයේ ප්‍රාස්වාදයේ මෙහි කරන්නට ඕනේ. අන්න එතකොට තමයි භාවනාව දියුණු වෙන්නේ. දැන් එතකොට මෙන්න මේ කියපු කරුණු තුන අර සමහර කෙනෙක් හිතනවා පින්වීම හැකීම බැලීමත් ආනපාන සතිය නියදි කියලා. ඒක ආනපාන සතිය නෙමෙයි. ඒක වායෝ පොට්ටබ්බ රූපේ ලක්ෂණයයි. වායෝ ධාතුවේ විස්කම්බන ලක්ෂණය කෙලින්ම ධාතු මනසිකාරය. ඒ නිසා මේකන විසුද්ධි මාර්ගය හා සසුවර්ථ කතාවල කියනවා දීගෝරසෝ ච අස්සාසෝ පස්සාසෝ පිචකාදිසෝ චත්තාරෝ වන්නවත්තන්ති නාසිකග්ගේන දික්ඛුනෝ දීර්ඝ උද සක්ක උද ආස්වාද ප්‍රස්වාද කියන හතර නාසිකා දොරටුවේ පමණක්ම යෝගාවචරයාගේ පවතිනවා දැනිය යුතු වෙනවා. ඒක නිසා නාසිකා දොරටුවේ බැලීම තමයි ආනාපාන සතියට අයිති වෙන්නේ. ආනාපාන කියන්නේ වචන දෙකයි කියන්නේ නාසිකා දොරටුවේ හුස්ම රැල්ලටයි. ඒක දැන් මේකෙන්දී මේ කියවුණු ආකාරයෙන් ප්‍රතිභාග නිමිත්ත ලැබුණා නම් ඒක සාහවරු කරගන්නට ඕනේ. විනාඩි 5ක් 10ක් පැය භාගයක් මේ පැයකමාරක් පැය දෙකක් වුණත් මේ ප්‍රතිභාග නිමිත්ත නොනැසී පවතින්නේ අදිෂ්ඨාන කරමින් හිතේ සමාධිය නොබිඳ තපින්නට ඕනේ. එහෙම රකින්න ඊටපස්සේ අදිෂ්ඨාන කරගන්නවා මේ ප්‍රතිභාග නිමිත්ත අරමුණේ ආනාපාන ප්‍රථම ධ්‍යාන අර්පණව සමාධිගත වේවා එක සැරයක් හිතෙනවා. එච්චරයි. ඒක හිතලා ඊටපස්සේ අර හුස්ම රැල්ල ආස්වාද ප්‍රාස්වාද හුස්ම රැල්ල ආලෝකයේ තුලින් බලාගෙන ඉන්නකොට ඒ පාරටම දියේ ගිරෙන්නාක් මේ ප්‍රතිභාග නිමිත්තක හිමිදින ආකාරයක් හිතේ ඇති වෙනවා. එක චිත්තක්ෂණයයි. එක චිත්තක්ෂණයෙන් අයමත් හිත අවදි වෙනවා. ඒකට කියනවා පළවෙනි අර්පණාව. පළවෙනිම ධ්‍යාන ලබන්නකොට පළවෙනි ධ්‍යාන ලැබෙන්නේ එක චිත්තක්ෂණයයි. ඒක ස්වභාවය. හැබැයි නැගිටින්න නැතුව අයමත් ආවර්ජන කරන්න ඕනේ. ආවර්ජන කරන ප්‍රතිභාග නිමිත්ත එළඹ සිටීම ප්‍රථම ධ්‍යානයේ අර්පණාගත වේවා. අයමත් අර වාගේ මේ ප්‍රතිභාග නිමිත්තේ සිඳා බසින්නාක් වෙන සමාධියක් ඇති වෙනවා. කොහොම කීවරක් හරි නැවත ආවර්ජන කරමින් සමාධියින් ඕනේ. ඒ සමයදලා විනාඩි 2 විනාඩි 5 විනාඩි 10 විනාඩි 15 විනාඩි 20 මේක ටික ටික සාහවරු කරන්න පුරුදු වෙන්න ඕනේ. කාලය දික් කරන්න පුරුදු වෙන්න ඕනේ මේ සමාධි ශක්තිය. ඒක ගිහිල්ලා කර්ම පහකින් මේක වකී බවට ප්‍රගුණත්වයට පත් කරන්න තියෙනවා. ඒ කියන්නේ ආනාපාන ප්‍රතිභාග නිමිත්ත එළඹ සිටීම ප්‍රථම ධ්‍යාන අර්පණාවෙන් හිත සමාධිගත වේවා. විනාඩි 5ක් පවතිනවා. විනාඩි 5කින් නැගිටීම සිද්ධ වේවා. කරුණ හතරක් හිතන මුලින්. එතකොට මේ හිතලා ආනාපාන දානකොට අර වගේම හිත ධ්‍යාන බාටපත් වෙනවා. හැබැයි විනාඩි 5කින් නැගිටීම සිද්ධ වෙනවා. ඕම කාලෙ ටික වැඩි කරන්න ඕනේ. විනාඩි 10 15 පැය භාගෙ පැයක් වුණත් ඊටත් වැඩියෙන් උනත් පවත් ගන්න අදිෂ්ඨාන පුරුදු කරන්න ඕනේ. මේ පුරුදු කරලා ඊට පස්සේ ඒ තුලින් ප්‍රතිවේක්ෂාව ඊළඟට කරන්න ඕනේ. ප්‍රතිවේක්ෂා මුලින් කරන්න ගියොත් ධ්‍යාන පිළිගෙනවා.
ප්‍රත්‍යවේක්ෂාරිත විදර්ශනාවක් වගේ නිසා. ප්‍රත්‍යවේක්ෂාව තමයි ප්‍රතිභාග නිමිත්තාලෝකේ වෘද්ධ වස්තු රූපයට යොමු කරන හිත වැඩ කරපු ආකාරයේ ආවර්ජනා කරන්න තියෙනවා. ප්‍රතිභාග නිමිත්තට නැවතත් හිත ආරෝපණය කළ නම් වූ විතක්කේ වෙනකොට බලා ගන්නවා. ඒ අරමුණීක හැදෙලෙව විචාරය. ඒ අරමුණීක පිනේව ප්‍රීතිය. ඒ අරමුණීක සතුටක් කළ සුඛය. ඒ අරමුණින් පිට යනදී එහිම පැවැත්තු ඒකාග්‍රතාව. මේ ධානාංග පහ හොඳින් බලනවා. හොඳින් බැලුවාම අංග පහකින් කරුණු පහකින් ධානයේ වශී කරගත්ත වෙනවා. ආවර්ජනාව, සමාපජ්ජනාව, අදිෂ්ඨානීය, උත්ථානීය සහ පච්චවේක්ඛනාව. ඉතින් මේක නැවත සියවර දහස්වර හරි ප්‍රථම ධානයෙන් සමයදී මේ කර්ම පහෙන් වශී කරන්න ඕනේ. මේක පාට කරන්න ගියොත් අර උඩ කන්න මනුස්සයා බිම වැටෙනවා වගේ පාට වැටෙනවා. එනිස එක පාටම සියල්ලෙන් සියල්ල ඉහළ තියන්නේ නැතුව පළවෙනි ලබාගත් එක තාමත් උසස් කල්ලින් ප්‍රගුණ කරගන්න ඕනේ. ප්‍රේත වශයෙන් වඩන්න ඕනේ. ඊට පස්සේ තමයි දැන් අතීතන කර්මවල සෑහුණාම ප්‍රථම ධානයේ තියෙනවානේ ධානාංග පහ. මේ ප්‍රථම ධානයේ සමයදීන එන්නේ ධානාංග පහ ආවර්ජන කළ හිතෙනවා. ප්‍රථම ධානයේ තියෙන විතර්ක විචාර දෙක ඕලාරිකයි. නීවරණයන් ආසන්නයි. ඒ වගේම කලබල සහිතයි. ඊට වඩා සාන්තයි ප්‍රීති සුඛ ඒකාග්‍රතාව. සමීලඟට විතර්ක විචාර දෙකෙන් දුර වූ ප්‍රීති සුඛ ඒකාග්‍රතාව සහිත ද්විතීය ධ්‍යාන අර්පණාවෙන් හිත සමාධිගත වේවා කියලා එකවරක් අදිෂ්ඨාන කරලා ආනාපාන සතියේ තමත් හිත උදනවා ප්‍රතිභාග නිමිත්තට. ඉතින් ප්‍රතිභාග නිමිත්ත අනුව ආනාපාන මෙනෙහි කරගෙන යනකොට ඊළඟට පාඨම අර්පණා ධ්‍යානයක් ලැබෙනවා. ඒක විචාර නැහැ. ඉතින් ඊට පස්සේ ඒකත් ආවර්ජන, සමාපජ්ජන, අදිෂ්ඨාන, බුද්ධාන, පච්චවේකන කරුණු පහෙන්ම ප්‍රගුණ කර ගන්නවා, වශී කර ගන්නවා. වශී කරගෙන කැමැති තාකේක පරිහරණය කරන සමාපatti වලදෙනවා. මේ සමාපatti 10,000 සමයදීලා ප්‍රගුණ කරගත්තන් පස්සේ දැන් අතීතේ සෑහීමකටපත් වුණාට පස්සේ ඒ දෙවෙනි ධ්‍යානයේ සමයදී ඉන්නේ ධ්‍යානාංග බලනවා. ධානාංග බාල හිතෙනවා මෙහි කියන ප්‍රීතිය ඕලාරිකයි විතර්ක විචාරන්න ආසන්නයි ඒ වගේම ඔබලගෙන සුළුයි ඊට වඩා සාන්තයි සුඛ ඒකාග්‍රතාව දැන් මේ මොහොතේදී විතර්ක විචාර ප්‍රීති තුනෙන්ම තොර වූ සුඛ ඒකාග්‍රතාව අංග දෙකෙන් යුක්ත වූ තුන්වෙනි අර්පණාවෙහිද සමාධිගත වේවා කියලා අදිස්ථාන කළ එකවර ආනාපාන සතිය නැවත ආවර්ජන කරනවා ඉතින් ප්‍රතිදාග නිමිති එළඹ සිටියා මෙහි පිහිටවාගෙන ආවර්ජනා කිරීමේදී තුන්වෙනි වාරයට අරකට වඩා සාන්ත වූ ප්‍රීතියෙන් තොර සතුටක් වූ ධානයක් අර්පණාගත වෙනවා. ඒකත් අරවාගේ පස් ආකාරයකින්ම ප්‍රගුණ කරන්න ඕන, වාසී කරන්න ඕන. ඒ වාසී කරගත්තන් පස්සේ තමයි 10000 ගණන් වාර ප්‍රගුණ කරලා තමයි හතරේ ධානයේ සඳහා පරිකරම කරන්නේ. ඉතින් අනුපිළිවෙලින් පළවෙනි දෙවෙනි තුන්වෙනි ධානයන් අනුපිළිවෙලින් සමයදීලා ධානාංග බලලා තුන්වෙනි ධ්‍යානයේ තියෙන සුඛ අංගය ගැන කලකිරෙනවා ආදීනව හිතෙනවා මේ සුඛ කියන අංගය ප්‍රීතියට ආසන්නයි සාවේට ආසන්නයි ආදීනව සහිතයි ඊට වඩා කාන්තයි උපේක්ෂා ඒකාග්‍රතාව ඉතාමී ළඟට උපේක්ෂා ඒකාග්‍රතාව සහිත සතරවෙනි අර්පණා විහිිත සමාධිගත වේවා කියන අර ආවර්ජනා කරන ප්‍රතිභාග නිමිත්ත ඊළඟට හතරවෙනි වාරයට ආස්වාද ප්‍රස්වාස නිරුද්ධ වෙනවා. කියන්නේ ආස්වාද ප්‍රස්වාස දැන් එන්නේ තුනී වෙලා නොදැනීම යනවා. නොදැනීම යනවා. හතරවෙනි ධ්‍යානයේ උපචාර අවස්ථාවේ කොට ආස්වාද ප්‍රස්වාස නැමැති කාය සංස්කාර නිරුද්ධ වෙනවා. ඒක ලෙඩක් එහෙම නෙමෙයි. අන්තරාවක් නෙමෙයි. නියාමකොත් නෙමෙයි. ඒක සිතේ සාන්ත ස්වභාවය නිසා ඇතිවෙච්ච අනින්ජන සත්‍ය. අනින්ජන කියන්නේ දෙන්නේ නැහැ. ඊළඟ ගල් පිළිමයක් වගේ හෙල්ලෙන්නේ නැහැ. හෙල්ලෙන්නේ නැත්නම් හුස්ම ගන්න නැති නිසා. හැබැයි නාඩි වැටෙනවා. හරි ඕනකමින් හිතුවොත් හුස්ම ගන්න මෙන්න හුස්ම පටන් ගන්නවා. ඒකෝට ධ්‍යානෙ බිලෙනවා. ඒ නිසා ඒක නිකන් නැතුව හුස්ම නැති වුණාම කියලා බාහිරින් නැතුව අර හුස්ම මේ අරමුණ කරගත්ත බැවින් ලැබුණු අතිභාවන මේ කාර්මුණේ පිහිටුවා ගන්න. එනම් හතරවෙනි වාරයට උපේක්ෂා ඒකාග්‍රතාව කියන අංග දෙකෙන් යුක්ත කර්ම ආර්පණා සමාධිය ලැබෙනවා. ඒකත් අර වාගේ පස් ආකාරයකින් වශී කරනවා.
දැන් යෝගාවචරය ආනාපාන ධ්‍යාන සමාප්‍රතිලාභී. සමතෙන් ඉතින් පස්සේ විපස්සනාට හැරෙන්න පුළුවන්. නමුත් තව අසම්පූර්ණයි. මොකද අසම්පූර්ණ සතර කමතහන් අංග සම්පූර්ණුනේ නැහැ. දැන් තියෙන සතර කමතහන් අංග සම්පූර්ණ කරන්න ඕනේ. සතර කමතහන් අතුරින් පටිච්චෝල මනසකාරී ඊළඟට ගන්නවා. දැන් ආනාපාන පළවෙනි දෙවෙනි තුන්වෙනි හතරවෙනි ධ්‍යාන හතරට අනුපිළිවෙලින් සමවැදිලා ධ්‍යානාංග බලලා ඊට පස්සේ ඒ හතරවෙනි ධ්‍යානෙන් හිත නැගිටලා ප්‍රතිභාග නිමිත්ත ආලෝකයේ අපේ හිස මුදුනේ තියෙන හිස කෙලවට යොමු කරනවා. හිතේ තේින්න පටන් ගන්නවා විදුලි පන්දමක් ඇල්ලුවා වගේ. හිතේ තේනකොට කේශාකේශාගෙන සම්මුතිය අතර දාලා පටික්කුල වෙලී කරනවා. එතකොට පටික්කුල මනසකාරයෙන් හිතේ පිළිබඳව සාර පිළිකුල් බව වැටහෙනවා. අරමුණු වෙනවා. අරමුණු වෙනකොටම උපචාර සමාධියෙන් අවදි වෙලා හිත ප්‍රථම ධ්‍යාන අර්පණාටපත් වෙනවා. අන්න පළවෙනි ප්‍රථම ධ්‍යානයේ අසුභ ධ්‍යානෝ ඒක වශයෙන් කරගන්න අර පස් ආකාරයි. ඊළඟට අර ප්‍රතිභාව නිමිත්ත ආලෝකේ ලෝමාවලට හරවන. ලෝමාරමුණේදී ප්‍රථම ධ්‍යාන උපදවාගෙන වශී කරගන්න. කොමනක දන්ත සතු විශේෂ කොටාසයක් දැන් මේ පහනම් ඇහැට තේනෙන්නේ සරු අභ්‍යන්තරයට විශේෂ කරනවා. මන්සන් නහරු එකක් ගානේ ආලෝකයේ විහිදුවලා ප්‍රථම ධ්‍යාන උපදවනවා. දැන් ඔන්න සවිඥානික අසුභ ධ්‍යාන සම්පූර්ණ කරා. ඊළඟ මෛත්‍රියට හැරෙන්න ඕනේ. මෛත්‍රියට හැරෙන්නේ අපට ඕන කරන ආලෝකයක්, පැතිරෙන ආලෝකයක්. ආනාපාන සතියෙන් ගැදෙන ප්‍රතිභාව නිමිත්ත වඩන්ට බෑ කියන්නේ පතුරවන්න බෑ. ඒක ලැබිච්ච ප්‍රමාණය පමණයි. වඩන්ට නම් ආලෝකයේ පතුරවන්න නම් කසිනියක් ඕනෙමයි. කසින වලින් ආලෝකවත් හසන තින තුනක්. ආලෝක කසින, ඕදාක කසින, තේජෝ කසින. ඒ තුنين වඩාත්ම ඒකා පණ ඇති හෝ පණ නැති හෝ තවත් කීප දෙනෙකු ඉස්කබල් ඉතින් ගන්නට ඕනේ තමන් ඉස්සරහට. ඒ ඉස්කබල් කොහොම ඉස්සරහට ඉතින් අරගෙන ඕදාක ඕදාත කියන මනසිකාරයෙන් ආවර්ජන කරන්නට ඕනේ. එතකොට මේ අත්ති කියන සංඥාව සම්පූර්ණයෙන් ඉවත් වෙලා ඒ හිස්කබාතුන ප්‍රදේශයේ පිටින්ම පරිකාරම නිමිත්ත, උග්ඝා නිමිත්ත, ප්‍රතිභාග නිමිත්ත කියන මේ කතන නිමිත්ත බාටපත් වෙනවා. ඒ ප්‍රතිභාග නිමිත්ත ලැබුණාම ඒ නිමිත්ත පුළුවන් ධ්‍යානයටපත් වෙන්න ඉස්සරම එතෙන් කියන්නේ උපචාර සමාධියේ ප්‍රතිභාග නිමිත්ත තියෙන වෙලාව ඒ උපචාර සමාධියෙන් ප්‍රතිභාග නිමිත්ත පතුරවන්න ඕන. ආස්පතින් උදයට සරස අංගයෙන් වියෙන් රියෙන් බඹෙන් කොහොමකින් බඹ 100කින් යොදුනකින් යොදුන් 10කින් යොදුන් 100කින් උදයට සරස හැම තැනකම විහිදුවන්න ඕන. එක ගමක් තරම් එක නගරයක් එක රටක් එක සක්වලක් සක්වල 10ක් සක්වල 1000ක් ආදි වශයෙන් අනන්ත සක්වල දක්වාම මේ ඕදාත කසින ප්‍රතිභාග නිමිත්ත විහිදුවන්න ඕනේ පතුරවන්න ඕනේ. ඊට පස්සේ ඒ මැද්දට හිත තියාගෙන ආවර්ජන කරලා ප්‍රථම ධ්‍යාන සමාදින්න ඕනේ. ඒ ඕදාත කසින ප්‍රථම ධ්‍යානයයි. ඒ වශී කරන්න ඕනේ මුලින් කියපු පස් ආකාරයි. ආවර්ජන, සමාසර්ජන, අදිස්ථාන, උත්තාන පත්‍යවේක්ෂණ. ඊළඟට විචාරකේචාර ඉක්මවන දෙවෙනි ධ්‍යානයයි. ප්‍රීතියක් මූල තුන්වෙනි ධ්‍යානයයි. සුඛයක් මූල උපේක්ඛා ඒකාග්‍රතා ධ්‍යානය අනුපිළිවෙලින් උපදවන්නට ඕනේ, වාසී කරගන්නට ඕනේ. දැන් යෝගාවචරය ඕදාත කසින චතුර්ථ ධ්‍යාන ලාභිය. දැන් චතුර්ථ ධ්‍යාන ලාභිය ඒ ඕදාත කසින චතුර්ථ ධ්‍යානයේ සමයදී ඉන්නදී ඒ ආලෝකයේ දැන් ඉහිදෙවන්නේ ඉහිදවලා මෛත්‍රී භාවනාවට හැරෙන්න ඕනේ. ඉතින් මෛත්‍රී භාවනාව ගැන දීර්ඝ විස්තරයක් කරන්න අපි කාලෙ ගන්නේ නැහැ. මෛත්‍රී භාවනාවේදී ඉතාමත්ම ගරු කටයුතු සම්භාවනීය හිතවන්තයෙකුට පළමුවෙන් ධ්‍යාන තුනක් බැගින් උපදවනවා. මෛත්‍රී කර්මස්ථාන වචන හතරක් තියෙන එක වචනකින් ධ්‍යාන තුනක් බැගින් එක පුද්ගලයේ කර්මණු කොට ධ්‍යාන 12ක් සමාදිනවා. ඔයගේ හිතවත් පුද්ගලයන් එක්කෙනෙක් දෙන්නේ තුන් දෙනෙක් 10 දෙනෙක් විතර වෙන වෙනම ධ්‍යාන සමයදීලා එක්කාසු කරලා 10 දෙනාටම ධ්‍යාන 12 බැගින් මෛත්‍රී ධ්‍යාන වඩනවා.
ඊළඟට මධ්‍යස්ථයන්, ඊළඟට අහිතවන්තයන්. කොහොම සීමා සම්භේද කරලා. සීමා කියන්නේ පුජ්‍යල දෙහි ඉවත් කරලා හැම දෙනාටම සාධාරණව මෛත්‍රී ධ්‍යාන සමාධින්න පුරුදු වෙලා ඊට පස්සේ තමන්ගේ නිවස, තමන් ඉන්න ආරාමය, තමන් ඉන්න ගම, තමන් ඉන්න නගරය, තමන් ඉන්න රටේ, තමන් ඉන්න ලෝකය මේ විදිහට බුහුම වශයෙන් ඈතට හිත විහිදුවමින් සත්‍ය කොටාස 12කට එක එක සත්‍ය කොටාසකට ධ්‍යාන 12 බැගින් මෛත්‍රී ධ්‍යාන වඩනවා. ඒ විදිහට මෛත්‍රී ධ්‍යාන 528ක් දිසා 10ට අනුව වඩන්න සමර්ථ වෙනවා. ඊළඟට හැරෙනවා කරුණා ධ්‍යානෙ. ඊළඟට මුදිතා, ඊළඟට උපේක්ෂා. ඔය මෙත්තා කරුණා මුදිතා නොවඩා උපේක්ෂාවට යන්න බෑ. යාර තුනෙන් ධ්‍යාන වඩලයි හතරෙනි උපේක්ෂා ධ්‍යාන වඩන්න පුළුවන් වෙන්නේ. දැන් යෝගාවචරය බ්‍රහ්ම විහාර සම්පූර්ණ කළා. ඊළඟට හැරෙනවා බුද්ධානුස්සතියට. බුද්ධානුස්සතියේදී අර්පණා සමාධි නෑ. උපචාර සමාධිය ලැබෙනවා. ඊළඟට හැරෙනවා අවිඥානික දසාසුදේට. තමන් දුටු විරෝ මූර්ත ශරීරයක්, gedadakari සෝම් බිමකාරී මූර්ත ශරීරයක් දැකලා උතුමාතක සංඥා උපදවලා ප්‍රථම ධ්‍යාන උපදවනවා. ඊළඟට නිලක විසුද්ධක විචිත්තක විචිත්තක අතවිචිත්තක ලෝහිතක පුලවක අට්ටික කියන මේ අසුබ 10ටම වෙන වෙනම ප්‍රථම ධ්‍යාන 10 උපදවනවා. ඔන්න දැන් අවිඥානික දසාසුදයක් සම්පූර්ණ කළා. ඊළඟට හැරෙනවා මරණ සතියට. මරණානුස්සතියත් විසුද්ධිමාර්ගයේ තියෙන මාතෘකා 8ක් ඒ අතෙන් හරි එකතෙන් හරි උපචාර සමාධි උපදවනවා. දැන් යෝගාවචරය සතර සමථාන් සම්පූර්ණ කළා. දැන් ඕනෑම කර්මස්ථානයක් වඩන්න ඒ තැනස්ථානයේ සිට සුදුසුයි. භූමිය සකස් වුණා. ඒ කියන්නේ මහා කීයක් සංගන්න පුළුවන් ගොඩනැගිල්ලකට බිම හදාගත්තා වගේ දැන් භාවනා පිට තමන් සකස් කරගත්තා. දැන් පුළුවන් තමන් ඕන පතන ධ්‍යාන සියල්ල වඩන්න, ඊළඟ විපස්සනා වඩන්න පුළුවන්. ඉතින් යෝගාවචරය ශක්තිමන්ත කෙනෙක් නම් ඊළඟට හැරෙනවා ඉතිරි කතන සඳහා. නීල කතනේ, පීත කතනේ, ලෝහිත කතනේ. නීල කතනේ නම් තමන්ගේ ශරීරයේ නිල් පාට ඒසා ආදී කොටසක් නිවිති කරගෙන පරිකර්ම කරලා පිටතර ඒසා අරගෙන ප්‍රතිභාග නිමිති උපතවල ප්‍රථම ධ්‍යාන වඩනවා. මේ චතුර්ථ ධ්‍යාන දක්වා වඩනවා. ඔයගේ පීත කතන තමන්ගේ ශරීරයේ පිට එනකම් මේ දෝවහමුණු කරගෙන ලෝහිත කතන මේ මත් නැමිදා කරමුණු කරගෙන ලෝහිත කතන වඩනවා. වර්ණ කතන කියලා සම්පූර්ණ කරලා පඨවි, ආපෝ, තේජෝ, වායෝ, ආලෝක, ආකාශ කියන කතන 10 අදින් බලාගෙන වඩන්න තියෙනවා. අර හතර නම් අදින් බලන්න අවශ්‍ය නැහැ. අර ආනාපාන ධ්‍යානලාභී කෙනෙකුට පුළුවනි ඒකට කියනවා මේ අභිභායතන කියලා. වර්ණ කතන අතර අභිභායතන කියලා හතරකින් වඩන්න පුළුවන් ඇහෙන් දකින්න නැතුව. නමුත් අර පඨවි කතනාදී ඇහෙන් දකින්න ඕන. ඒකට වෙනම පරිකර්ම විදි තියෙනවා. ඒකේ කතන 10ම වඩනවා රූප ධ්‍යාන 4. ඊළඟට ආකාශ කතනේ හැර ඉතිරි කතන 9න් අරූප සමාපatti 4ක් අනුකූලයෙන් වඩනවා. දැන් යෝගාවචරය සියල්ල සම්පූර්ණයි සමත භාවනාව. ඊට පස්සේ හැරෙනවා විපස්සනාවට. විපස්සනාවකින් දැන් සමත වඩීමෙන් ලැබෙන ආනිසංස 5ක්නේ. ඒ කියන්නේ ධිට්ඨ ධම්ම සුඛ විහාරානිසංසය කියන්නේ රහතන් වහන්සේලා නම් ධ්‍යාන නැගීමෙන් මෙලව සැකෙමිදිනවා. අනිත් අය විදර්ශනා පාදකානිසංස විදර්ශනාවට හැරෙනවා. අභිඥා පාදකානිසංස අභිඥාවට හැරෙනවා. රතන ධ්‍යාන වලින්. නිරෝධ සමාපත්‍යානිසංස නිරෝධ සමාපත්තියට හැරෙනවා. භව විශේෂානිසංසය රහත් නුනානම් බබලෝ උපදිනවා. ඉතින් මෙන්න මේ ආනිසංස පහෙන් බෞද්ධයන් වශයෙන් අපි අනුගමනය කළ යුතු වන්නේ විදර්ශනා පාදක කර ගැනීමටයි. විදර්ශනාවට පදනම් කර ගැනීමටයි. ඒතකොට දැන් අපි හිතමු ආලෝක කතන අතුරින් ඕදාත කතන දැන් තියෙනවානේ. ඕදාත කතන චතුර්ථ ධ්‍යාන සමයදීලා ඒ නැගිටලා ඒ ඕදාත කතන ප්‍රතිභාග නිමිත්ත මේ ශරීර කුඩුවට විහිදුවනවා. විහිදෙනවා පිටපැත්තේ වාගේ ඉඳගෙන විහිදෙවුවාම ශරීර කුඩුවේ පිටින්ම සුදු පාට අවකාශයක් වෙන බාටපත් වෙයි. ඒකෙන් පෙන්වන්නේ ශරීරයේ තියෙන ප්‍රකාර රූප පෙන්වා දීමයි. ප්‍රකාර රූප. ඒ තුලින් ඉතාම කුඩා කොටු දැල් වලින් මන්දර දැලකට වඩා කුඩා කියුම් කොටු දැල් වලින් දෙන්නා වගේ අවකාශ ධාතුව පිළි. ඒ ආකාශ ධාතුවට නැදි වෙච්චි පඨවි ආපෝ තේජෝ වායෝ සතර ධාතු පිළි. අනේ සතර ධාතු මනසකාරයේදී පඨවි ධාතුවේ ලක්ෂණ 6ක්
ආපෝ ධාතුවේ ලක්ෂණ දෙකක්, තේජෝ ධාතුවේ ලක්ෂණ දෙකක්, වායු ධාතුවේ ලක්ෂණ දෙකක් කියන මේ ධාතු කොටස හතරේ ලක්ෂණ 12ක් දකින්න පුළුවන්. ඒ ධාතු හතර වින් කරගන්නකොට ඒ ධාතු හතරෙන් වින් කරන්න බැරි තරම් ඒකාබද්ධව පවත්න උපාදාන රූප හතරකුත් තේන්න පටන් ගන්නවා. වර්ණය, ගන්ධය, රසය, ඕජාව. ඒ උපාදාන රූප හතර. දැන් මොන සුද්ධාස්තක රූප දකින්න සමර්ථ වුණා. ඊට පස්සේ අර ඕදාස කදින චතුර්ථ ඥාන සමයදින ඒ ආලෝකයෙන් ඒ ධ්‍යානෙන් නැගිටලා ආලෝකයේ හෘද වස්තුවේ විහිදුවනවා. මේ දෝල හෘද වස්තුවේ තියෙන රූප කලාප 6ක් බලනවා. කාය දසක, භව දසක, වස්තු දසක කියන 10 නිදි 3යි. චිත්ත සමුත්ථාන සුද්ධාස්තක, උතු සමුත්ථාන සුද්ධාස්තක, ආර සමුත්ථාන සුද්ධාස්තක කියන අතේ කොටවල් 3යි. කලාප 6ක් දකිනවා. එක එක කලාපයක තියෙන රූප ගෙයි කරලා 54ම දැක ගන්නවා. ඊළඟට චක්සු වස්තුවට ආලෝකයේ විහිදුවන චක්සු වස්තුවේ තියෙන රූප කලාප මේකේ 6 දැක ගන්නවා. ඒක රූප 54 වෙනකොට දැක ගන්නවා. සෝත වස්තුව, ගාහන වස්තුව, ජීව වස්තුවටත් ඒ වගේම ආලෝකයේ විහිදුවන ඒකන රූප කලාප 6 දැක ගන්නවා. ඒක ඒ රූප කලාප ඇතුළු කොට තියෙන රූප 54 දැක ගන්නවා. කාය වස්තුවට යෙදුවාම රූප කලාප 5යි තියෙන්නේ. කාය දසක, භව දසක, ඊළඟ සුද්ධාස්තක මිති 3. රූප 44යි. ඒකත් වෙන් කරලා බලනවා. ඊළඟට ජීවිත නාම රූප කලාප තියෙනවා. ඒ කියන්නේ අපේ ජට රාශියේ තියෙනක ජීවිත නාම රූප කලාප තියෙනවා කර්ම සමුත්ථාන. ඒ වගේම සංසාප තේජෝ, ජීවන තේජෝ, පරිධාන තේජෝ කියන තුනේ ජීවිත නාම කලාප තියෙනවා. ඊළඟ උද්ධංගම වාස, අදෝගම වාස, කුච්චිසේ වාස, කොට්ටසේ වාස, අංගමංගොනිකාරී වාස කියන මේ පහේ ජීවිත නාම රූප කලාප තියෙනවා. ඒවත් මේ කර ගන්න. දැන් ඔන්න කර්ම සමුත්ථාන රූප කලාප කොමනින් කරගෙන ඊළඟ චිත්ත සමුත්ථාන රූප කලාප බලනවා. යමක් තේින්නේ නැත්නම් චතුර්ථ ඥාන සමයදීලා ආලෝකෙ විහිදුවලා ඊට පස්සේ බලනවා. ඊළඟ උතු සමුත්ථානික රූප කලාපත් බලනවා. ආර සමුත්ථානික රූප කලාපත් බලනවා. දැන් යෝගාවචරය ආධ්‍යාත්මික රූප සියල්ලම දැක ගන්න සමත් වෙනවා. ඊළඟට නාම ධර්මයට හැරෙනවා. තමන්ගේ හිත දැන් ධ්‍යානයටපත් වෙලා තිබුණු ආනාපාන ධ්‍යාන හතරේම ධ්‍යානාංග බලනවා. ධ්‍යානයක තිබුණු චිත්ත ඡායික ධර්ම බලනවා. ඊළඟ අනිකුත් සමාපatti වලින් එක එක සමාපatti තුන ධ්‍යාන ධර්ම ධ්‍යානාංග ධර්ම බලනවා. ඊළඟට ධ්‍යාන ධර්ම සියල්ලම අරමුණු කරලා අවසානයේ මනෝද්වාරක කුසල චිත්ත වීති බලනවා. ඊළඟට චක්කු සෝත ධාම ජීවා කායද්වාරක චිත්ත වීති වල කුසල චිත්ත වීති බලනවා. ඊළඟට මනෝද්වාරක අකුසල චිත්ත වීති බලනවා. පංචාද්වාරයෙන් අකුසල චිත්ත වීති බලනවා. දැන් යෝගාවචරය තමන්ගේ හිතේ පැවති අතීතයේ පැවති දැන් පවත්න මතු පවතිනත් පුළුවන් වෙන ඒ චිත්තචෛතසික ධර්ම සියල්ලම දැකගත්තාම බාහිර රූපයන්ට හිතෙමු කරනවා. තමන් පරිහරණය කරන ඇඳුම් පැළඳුම්, ජීවන වස්තු පරිස්කාර, ඇඳ කුටු ඇතුලේ කොට්ටෙනෙච්ච, තමන් පරිහරණය කුටිසෙනසුන්, ගේ දොර, ඒ ඔක්කොගෙම තියෙන රූප කලාප බලනවා. ඒ වගේම සත්පුද්ගල සංතානවල අර වගේ පොදුවේ බලනවා. දැන් ඒකට බාහිර රූප කලාපත් දැකගෙන බාහිර සංතාන නාම ධර්මත් අරමුණු කරනවා. දැන් අධ්‍යාත්ම බහිද්දා නාම රූප සියල්ල දැක ගැනීම මේක කියන දික්ටි විසුද්ධිය කියලා සාමංග සම්පූර්ණ නැහැ. ඔතන කියන නාම රූප පරිච්ඡේදය. ඒ නාම රූප පරිච්ඡේදය කළ පමණින් විපස්සනාව සම්පූර්ණ වෙන්නේ නැහැ. දැන් විපස්සනාට හරිතා වැඩි කීපයක් තියෙනවා. එකක් තමයි මේ නාම රූපයන් කලාප වශයෙන් සම්මර්ථනය කරලා හේතුඵල සම්බන්ධතාව සොයා ගන්නට ඕනේ. දැන් රූපයන්ගේ කර්ම, චිත්ත, ඍතු, ආහාර කියන සතර හේතු දැක ගන්න ඕනේ. ඒ වගේම නාම රූප සංතතියේ හේතු පටිච්චසමුප්පාදයේ වශයෙන් අවිජ්ජා, තණ්හා, උපාදාන, සංස්කාර, කර්ම කියන මේ හේතු පහ අනුපිළිවෙලින් හේතුඵල සම්බන්ධතාව කොහොම දෙලෙන බලන්න තියෙනවා. ස්කන්ධ වශයෙන් හා චිත්තක්ෂණ වශයෙන්. එසේ බැලීමේදී තුන් කාලයේ පිළිබඳව සැක සංකා දුරු වෙනවා. ඊළඟට තමයි මේ එක එක රූපයක් නාමයක් ගානේ ලක්ෂණය, රසය, පටිච්චසමුප්පාදයේ පදාර්ථානේ වෙන වෙනම බලන්නට ඕනේ. දැන් යෝගාවචරය අපි දක්ෂේ කෝකද මොකනිසාද? ජහලාභියෙක් නිසා. ජහලාභියාට ජහලාලෝකෙන් මේවා හරියට ලක්ෂණයක තේන්න දකින්න පුළුවන්. ඒකට මෙන්න මේ කියන ලක්ෂණ වල පටිච්චසමුප්පාද පදාර්ථාන කියලා දැක්කන් පස්සේ තමයි විද්‍යාවේ ඥානයේ පටන් ගන්නේ විපස්සනා.
නාම රූපයන්ගේ ඇතිවීම නැතිවීම දකිමින් ආලෝකාදිය විචක්ෂණාත් නඟමින් රූප සත්‍යක අරූප සත්‍යක වශයෙන් භංගාන් සත්‍යනාට හැරෙමින් බාහිකත්තාන ආදීනෝ නිබ්බිදා මුංචිතුතම විසා පස්සංකානුපස්සන සංකාරුපිතා කියන ඥාන පරම්පරාවටම යෙදෙන්න සමතෙක් වෙනවා. දැන් යෝගාවචරය හරියට පුහුණු වෙච්ච යුද සෙබලේ යුද දාතේ යුද සේනාපතියෙක් වාගේ ඕනෑම ආයුධයකින් යුද කරන්නේ යුද සේනාධිපති පුහුණුයි. ඒ වගේ සත්‍යයක් තමයි යෝගාවචරය මේ සමත භාවනාවෙන් ධ්‍යාන සමාධි ආලෝකයේ ලබාගෙන ධ්‍යානයේ පස්වදන නීවරණයන් දුරින්ම දුර වෙලා තියෙන බැවින් සමාධ බොහෝම ශීඝ්‍රව සියුම් ලෙස නාම රූප දකිමින් සියුම් ලෙස විපස්සනා කරන්න දක්ෂතාවක් ඇති වෙනවා. යෝගාචර බොහෝම සැපසේ ඉදිරියට යන සමර්ථ වෙනවා. මෙහෙම ගිහිල්ලා සමාගයේ හිතේ අර බෝධිපාක්ෂික ධර්ම මාර්ගාංග ධර්ම විපද වෙලා නැ සුවිපද වෙලා නැ වැඩි දියුණු වෙලා නැ ශක්තිමත් වෙලා නැ ප්‍රබල වෙලා නැ යම් විද්‍යාවකදී මනෝද්වාර වර්ධන චිත්ත පහළ වෙලා පරිසරණ උපචාර අනුලෝම ගෝත්‍රබු මේ කියන කාමාශ්‍ර ජවන්ති හතරක් පහළ වී ඊළඟට සෝතාපට්ටි මග්ග චිත්ත එක චිත්තක්ෂණේ පහළ වෙලා සෝතාපට්ටි ඵල චිත්ත දෙකක් පහළ වෙලා මාර්ග චිත්ත වීති සම්පූර්ණ වෙනවා. ඒ අවස්ථාවේදී පරිසරණ උපචාර අනුලෝම කියන ඥාන තුنين සංස්කාරයන් අනිත්‍ය වශයෙන් හෝ දුක්ඛ වශයෙන් අනාත්ම වශයෙන් දැක ගන්නවා. ඒ දැක ගැනීම සිද්ධ වෙන්නේ යෝගාවචරයාගේ සිතේ ශ්‍රද්ධාව අධික කෙනෙක් නම් අනිත්‍ය වශයෙන් සංස්කාර ආරමුණු කරනවා. සමාධි ලක්ෂණ සමාධි ඉන්ද්‍රිය වැඩි කෙනෙක් නම් දුක්ඛ ලක්ෂණයෙන් සංස්කාරයන් විපස්සනා කරන ඥාන තුنين ප්‍රඥා ඉන්ද්‍රිය අධික කෙනෙක් නම් අනාත්ම ලක්ෂණයෙන් දැක ගන්නවා. ඒතකොට අනිත්‍ය ලක්ෂණයෙන් දැක ගන්නකොට ඒ විපස්සනා ඥාන තුනට කියනවා අනිමිත්ත විමුක්ත මුඛ කියලා. ඒ වගේම දුක්ඛ ලක්ෂණය වශයෙන් දැකගත නම් සංස්කාරයන් ඒ ඥාන තුනට කියනවා අප්පනිත විමුක්ත මුඛ. ඊළඟට මුඛ කියන්නේ දොරටුව. ඊළඟට අනන්ත වශයෙන් විපස්සනා කරන නම් ඒ ඥාන තුنين එතෙන්ද කියනවා ශුන්්‍යත විමුක්ත මුඛ. ඊළඟට ගෝත්‍ර භූතින් කරන්නේ මාර්ගයෙන් දකින්න ඕන කරන නිර්වාණය අරමුණු කිරීම පමණයි විපස්සනා නෙමෙයි. ඊළඟට සෝවාන් මාර්ගඥාන කෙනෙහිට පහළ වෙන එක චිත්තක්ෂණයයි ඊළඟ සංකාරයේ කිහිණකින්වත් නොදුටුවා වූ සාන්ති ලක්ෂණ නිර්වාණ ධාතුව දැක ගන්නවා. මේ වෙලාවේදී අර අනිමිත්ත ලක්ෂණයෙන් නම් විපස්සනා කරන්නේ අනිත්‍ය ලක්ෂණයෙන් නම් නිර්වාණය වැටෙනවා අනිමිත්ත ලක්ෂණය. ඒකට කියනවා අනිමිත්ත විමෝක්ෂය. දුක්ඛ ලක්ෂණ වශයෙන් විපස්සනා කරන නම් අර ඥාන තුنين නිවන වැටෙන්නේ අප්පන්හිත විමෝක්ෂයේ හැටියට. ඊළඟට ශුන්‍යත වශයෙන් කියන අනත්ත වශයෙන් විපස්සනා කරන නම් නිර්වාණය වැටෙන්නේ ශුන්‍යත ලක්ෂණයෙන් ශුන්‍යත විමෝක්ෂය. එතකොට මාර්ගසිත නිවන් අරමුණු කරනකොට දුක්ඛ සත්‍යය පිරිසිදු ආબોධ කළා වෙනවා. සමුදය සත්‍යය ප්‍රහාණය කළා වෙනවා. නිරෝධ සත්‍යය සාක්ෂාත් කළා වෙනවා. මාර්ග සත්‍යය භාවනා වශයෙන් වැඩුවා වෙනවා. මේ චතුරාර්ය සත්‍යයම දුක්ඛාරිකමේ වශයෙන් අවබෝධ කරගත්ත වෙනවා. සෝවාන් මාර්ගයෙන් ප්‍රහාණය වෙන්න තියෙන සක්කාදිට්ඨි විචිකිච්ඡා සීලබ්බත පරමාර්ථ කියන සංයෝජන තුන දිට්ඨානුසේ විචිකිච්ඡානුසේ කියන අනුශය දෙක කියන ප්‍රබල ක්ලේශ ධර්මයන් පහක් නූපදනාකාරයෙන් සමූල ඡේදනයෙන් විනාශ ස්වභාවයටපත් වෙනවා. ඒකාන්තයෙන් දකින්නීත වූ සම්බෝධි පරායන වූ එවැගේම අපායට නොයන්නා වූ ඒකාන්තයෙන් ආත්ම හතක් ඇතුළත හොයිත කලින් වූ අරහතේ සාක්ෂාත් කිරීමේ සුදුසුක් බාටපත් වෙනවා. ඒකේ මාර්ග චිත්ත වීතියෙහි පරිසිද්ධ දෙක තනතුරු භවංග ප්‍රතිපලලා හිත අවදි වෙනවා. නැවත පහළ වෙනවා ප්‍රතිවේක්ෂා වීති. ඒකට කියනවා මාර්ග ප්‍රතිවේක්ෂාව, ඵල ප්‍රතිවේක්ෂාව, නිර්වාණ ප්‍රතිවේක්ෂාව. අසවල් මාර්ගයේ ලැබුණ, අසවල් ඵලයේ ලැබුණ, අසවල් ලක්ෂණේ නිවන් දුටුවා. ඊළඟට මෙච්චර කෙලෙස් නැති වුණා, මෙච්චර කෙලෙස් ඉතුරු තියෙනවා කියන සමහර කෙනෙක් ප්‍රතිවේක්ෂා කරනවා. අර මුලින් තුන නම් අනිවාර්යයෙන්ම හැමෝටම ලැබෙනවා. මාර්ගයේ ඵලයේ නිර්වාණය ප්‍රතිවේක්ෂා කිරීම. කෙලෙස් සාපකින් දෙන්න ඕනේ. ඒ තැනත්තාම ආબોධ කරගත්තා වෙනවා තමන් අසවල් මාර්ගඵල ලැබුවා කියලා. ඒක නිදහානයක් වගේ ආරක්ෂා කරගන්න කාටවත් කියන්නේ නැහැ. කාටවත් කියන්නේ නැහැ. ඒකේ ධර්මතාවක්. හැබැයි හිතෙනවා අනේ මේ සෝය මේ ලෝක සෑම දිනකටම
ලැබේවා කියන සතුට ඇති වෙනවා. ඊළඟට අයමත් විපස්සනාවට බහගත්තොත් තමන්ගේ පාරමී ශක්තිය වැඩි තිබුණොත් අර වගේම උද්‍යාවේ ඥානයේ පටන් විපස්සනා ඥාන වැඩිලා සකදාගාමී මාර්ගඵල චිත්ත වීතිය පහළ වෙනවා. ඒකත් අර වගේ ප්‍රතිලාභ කරගෙන ප්‍රත්‍යක්ෂ ඥාන වලින් පසු නැවතත් විපස්සනාව කුළුගන්වා ගින් අනාගාමී මාර්ගඵල චිත්තය පහළ වෙනවා. එයා සංග සම්පූර්ණව ලැබුණාට පස්සේ යන්නේ ප්‍රත්‍යක්ෂ ඥාන ආදී සම්පූර්ණ වුණාට පස්සේ අයමත් උද්‍යාවේ ඥානයේ පටන් විපස්සනා කුළුගන්වා ගියොත් අර විදිහේ හතරවෙනි අරහත් මාර්ග චිත්ත වීතිය පහළ වෙනවා. මේ විදිහට හේතු වාසනා සම්පන්න අයට මේ ආනාපාන සතියෙන් පටන් ගන්න භාවනා කර්මස්ථාන දීතිය අවසන් වෙන්නේ අරහත් මාර්ගඵල නිර්වාණ ප්‍රතිලාභයෙන්. එනිසා මේ ධාතාවේ කියුනේ ආනාපාන සතියස්ස පරිපුන්නා සුභාවිතා අනුකුබ්බං පරිචිතා යථා බුද්ධේන දේශිතා සෝයිමං ලෝකං පබාතේති අබ්බාමුක්තව චන්දිමාති. සර්වඥන් වහන්සේ විසින් දෙසන ලද ආකාරයෙන් අනුපිළිවෙලින් ආනාපාන සතිය යමතුසින් වඩන ලද්දේ නම් ප්‍රගුණ කරගන්නා ලද්දේ නම් භාවිත බහුනීකృత කරගන්නා ලද්දේ නම් සුභාවිත කරගන්නා ලද්දේ නම් මේ විදිහට අරහත් මාර්ගඵල ප්‍රතිලාභයෙන් ගගනතලයේ උදා වූ පසළොස්වක් පොහෝ දාසේ පෑවුව වලාගමින් සමමල්ල ගගනතලයේ බබළුවන්නාසේ ආස්භාව ලෝකයේ බබළුවන්නේ කියන දේශනා මෙහෙම දේශනා කරවදාලා මෙන්න මේ විදිහටයි අපේ ශාන්තිනායකයන් වහන්සේ ලෝකුරා බුද්ධ රාජ්‍යයට පැමිණවදාලේ. තවත් අප්‍රමාණ බුදුපසේ බුදුමහරහතන් වහන්සේලා මේ ආනාපාන ධ්‍යාන වඩලා එමගින් අර්පණා කර්මස්ථාන සකුරා විපස්සනා භාවනා දිනු කරගෙන ඔය විදිහට ක්ලේශ ප්‍රහාණය සතර මාර්ග ඵලන ක්‍රමයෙන් අග්‍ර අමා මහ නිවන් සුව සාක්ෂාත් කරගත්තා. අපේ සාරවත්යන් වහන්සේද ඊළඟ කාලය පිරු ඒ උත්තරීතර ප්‍රතිපත්‍යානුභව බලයෙන් බොමලාර රැළේදගෙන ආනාපාන ධ්‍යානයේ පදනම් කොට යතු භාවනා මාර්ගයෙන් ලෝතුරා බුදුබාටපත් වෙලා 45 අවුරුදු මුළුල්ලේ තමන් අවබෝධ කරගත් ගාම්භීර චතුරාර්ය සත්‍ය ධර්මය නානා ණය ක්‍රමයන්ගෙන් ලෝක පහදා දහම් දෙසමින් සූවිසි අසංකේය 9 කෝටි 60 ලක්ෂයක් දෙන අමා මහ නිවන් පුර සමුනවා වදාලා. තමන් වහන්සේ කිසි කලකින් පිළිමෙන බැවින් මතුවනාගතේ උපනුමවන්ද උපකාර වුණු කිනිස 5000ක් අවුරුදු මුළුල්ලේ පවතුණු කිනිස අදිෂ්ඨාන බල දීතුවල මානෙල් මා සුවඳ විහෙතන සීමුක පස්මයෙන් අෂ්ටාංග සමන්වාංක ධර්මස්වරයෙන් සුදු බුදුරැස් වේදන දරගා ස්පර්ශයෙන් ස්වාසුදාස ධර්මස්කන්ධයේ දේශනා කොට තබා තමන් වහන්සේ දසදහසක් ලෝක ධාතු ඒකාක ලෝක කල මිනිපානක් නිවෙන්නාසේ සියලු උපදීන්ගේ අවසානයේ වෙනිස්කන්ධ පරිණාමය කියන ලද අසංකත ධාතු සංඛ්‍යාත අමා මහ නිවනටපත් වීමදාලා. සාතන් වහන්සේලා විශේෂම පිළිමි වුණා. ආර්යයන් වහන්සේලා සුගතිගාමී වුණා. සසු ජනතාව සෝකී කර්මාරූපව මේ පරිලෝක ගියා. යදිහිති විහාරස්ථානද එවකට පැවති සොළොස් මහා ජනපද සහිත සාධාන උයන් පොකුණු මාලිගාදී සියල්ලද හිතමෙත සෑම සංස්කාරද ඇතුව නැතුව ගියා. අද කාලයේ පවත්න ඉරහඳ තාරකා මහා පෘථිවි මහා මේරු පර්වත මහා සාගර වැනි විශාල වස්තු ජීව දරුවල් විදකඩම් යාන වාහන ඇඳුම් පැළඳුම් මිල මුදල් ආදී පාරිභෝගික වස්තු සෑමීම් දීමින් ඇඳුමින් පැළඳුමින් බතෙන් මුලතෙන් දෙයෙන් හේතින් පරිහරණය කරන ආත්භාව සියල්ල හිතේතීතනදී සෑම සංස්කාර ධර්මත් මෙසේම ඇතුව නැතුව යන බැවින් අනිත්‍යයි. ඇතිවීම නැතිවීම දෙකෙන් නිරතුරු පෙළෙන බැවින් දුකයි. සමිතේ නොපවත්නා බැවින් අනාත්මයි. ත්‍රිලක්ෂණයේ ත්‍යාගා කියන සංස්කාර ධර්ම දුක්ඛ සත්‍යයි. ඒ දුකට හේතු වන තෘෂ්ණාව සමුදය සත්‍යයි. ඒ දෙක නැති සාන්ත නිවන නිරෝධ සත්‍යයි. නිවනට පැමිණීම සඳහා වැඩි යුතු ආර්ය අෂ්ටාංගික මාර්ගයේ මාර්ග සත්‍යයි. අනන්ත වූ අපරිමාණ වූ බුදුපසේ බුදුමහා රහතුන් වහන්සේලා දීර්ඝ කාලයක් පිරූ මේ දාන ආදී පාරමිතානුභාවයෙන්
මෙම චතුරාර්ය සත්‍ය අවබෝධ කරගෙන අජරාමර අමා මහ නිවනටපත් වුණා. සතර දුක් තරණය කළ කෙලෙස් නිවාසාන්ත නිවනේ සැනසී වදාළ බුදු පසේ බුදු මහරහතුන් වහන්සේලාට සිතින් කයින් වචනින් සමකල්ලි ගෞරවාචාර උත්තමාංග අපේ නමස්කාරය වේවා. අපට අපේ ජීවිතේ පුරා රැස් කරන සෑම කුසලයක් පාරමී බාටපත් වී අප තතු බෝධියෙන් චතුරාර්ය සත්‍ය ධර්මයේ සුවසේ ආબોධ වේවා කියා ප්‍රාර්ථනා කරනවා. දැන් සයක් පුරා පින්තුන් බොහෝම සාවධානව මේ දහම් පදයේ සවන් දෙමිනා. මෙතන ඉන්න බොහෝ කාලයක් භාවනා පුරුදු කරපු අය. ආධුනිකයිනුත් ඉන්නවා. ඒ හැමදෙනාටම දැන් අපි ආරාධනා කරනවා ස්වල්ප වේලාවක් ආනාපාන සති භාවනාව යෙදෙන්න. ඉතින් මේ සම්බන්ධව මේක පෙරත් සෑම සතියන්තයේ කිරිදා දවස්වල භාවනා කරන සිට තියෙනවානේ. එනිසා අපි දීර්ඝ පූර්ව කෘත්‍යයක් කරන්නේ බොහොම කෙටියෙන් පූර්ව කෘත්‍ය සම්පාදනය කරන විනාඩි 30ක් ආනාපාන සතියට දෙන්න අදිස්ථාන කරගනිමු. අපි 10යි 30 දක්වා අපි කාලය වෙන් කරගන්නවා. ඒ කියන්නේ තාපය විනාඩි 25යි. ඒ කාලය තුල අපි ඇඟිල්ලක්වත් ඇසිපියවත් වලවන්නේ නැතුව පුදුකය හොනින් දෙලින් සබාගෙන ඥානතාවයේ යුතුව භාවනා දෙදෙමු. නැත්නම් මොනේ යනවත් අපි ගණන් ගන්නෑ. ඒ වගේම රත්නේ දැවුනක් ගණන් ගන්නේ නැහැ. ඒ වගේම සීතලක් දැවුනක් ගණන් ගන්නෑ. සබ්ජයක් යවුනක් ගණන් ගන්න. ඔක්කොම ඉතින් අත්හැරලා ප්‍රතික්ෂේප කරලා මිනී කරන්නේ නැතුව ආස්වාද ප්‍රස්වාද අරමුණේම පිහිටුවා ගන්න අදිස්ථාන කරගත යුතු තියෙනවා. වම් අත මත පිට දකුණු අතත් මාපස ඇඟිලි දෙක සුඩින් සුඩ ගැරෙන පිටුව සබා ගනිමු. ඇඟට අත් දෙක හේතු කරගනිමු. ඒතකොට ඊට පස්සේ නාසිකාග තේන ඇටේට ඇහි දෘෂ්ටිය සබාගෙන නැහැ සබ කරන්නේ නැතුව සාමාන්‍යයෙන් තියාගනිමු. ඊට පස්සේ හුස්ම ගැනීමක් සැලීමක් පාසා නාසිකා දුරුකේ පුලුම් පොදක් ඇතෙන්නාසේ හුස්ම රැල්ල වැඩි වැඩි ඇතුල් වෙනවා පිට වෙනවා. ඒ නාසිකා දුරුකව ගැන නෙමෙයි හුස්ම රැල්ල ගැන අවධානය දීවාගෙන හුස්ම රැල්ලේ පාටක් තියෙන ඇහැට පේන්නේ නැත පිටට පේනවා. ඒ පාට නම් සුදු පාටයි හුස්ම රැල්ල සුදු පාටයි. නිසා සුදු පාට දුම් සිලුවක් ඇතුල් වෙනවා පිට වෙනවා වගේ හිතාගෙන හුස්ම රැල්ලේ ආරම්භය පැවැත්ම අවසානය දක්වා සිහිතුවා ගනිමින් ආස්වාද ප්‍රස්වාස අරමුණේ සිට පවත්වමු. හිතුවා ගැනීම සඳහා ගන්න මනසකාරය මේකයි. හුස්ම ගැනීමේදී ආස්වාද කියලා එක සැරයක් හිතලා ආස්වාද එකයි කියන ඉක්මන් නොවි පමා නොවි මහන්සි නොවි හිතන්නට ඕනේ. ප්‍රස්වාස කරනකොට ප්‍රස්වාද එකයි කියන ඉවරනකම් හිතෙනවා. අයමත් හුස්ම ගන්නකොට ආස්වාද දෙකයි ඉවරනකම් හිතෙනවා. ප්‍රස්වාස දෙකයි හිතෙනවා. එහෙම 8ක් දක්වා නැත්නම් 10ක් දක්වා මෙහි කණීත වඩා ඈතට ගෙනියන්නේ. අයමත් එකේ ඉඳලා පටන් ගන්නවා. ඒකෝට ගණන් කිරීම අවශ්‍ය වෙන්නේ හිත යහා මිහා දීන වැළැක්වීමටයි. හිත යහා මිහා දුවන්නේ නැත්නම් ගණන් කිරීම නවත්වනවා. ගණන් කිරීම නවත්තලා ආස්වාදනම් ආස්වාද ඒ ඉවරෙනකම් හිතෙනවා. ප්‍රස්වාසයේ තියෙනවා. ඒක කියන්නේ අනුබන්ධනා කියලා. අන්නේ විදිහට ආස්වාදය ප්‍රස්වාසය මෙහි කරමින් ඒ නාසිකාග්‍රයට සමීපයේ හුස්ම රැල්ල ඇතුළෙන පිටවෙන්ට හොඳින් බලාගෙන අපි ආනපාන වඩමු. අද මේ සුළු මොහොතේදී ඔය කීප ඔක්කොම කියලා සම්පූර්ණ නොවේ. නමුත් මේ කාපත ඉදිරියට දිනු කර ගැනීමට මඟ පැහැදීමක් වෙනවා. සාමයේ විනාඩි කීපය තුළ පෙරහුරුව සඳහා අපි ආනපාන සතිය වඩමු. මා මේ කියන වගන්ති කෙටින් කියලා ඥානවල මෙහි කරන්න සූදානම් වෙමු. මාගේ ජීවිතය බුද්ධ රත්නයට පූජා කරමි පූජා වේවා. මාගේ ජීවිතය ධර්ම රත්නයට පූජා කරමි පූජා වේවා. මාගේ ජීවිතය සංඝ රත්නයට පූජා කරමි පූජා වේවා. මාගේ ජීවිතය කල්යාණ මිත්‍රයන් වහන්සේලාට
පූජා කරමි පූජා වේවා මාගේ පිටරින් සිදු සියලු පමා වරදට බුද්ධ රත්නයද ධර්ම රත්නයද සංඝ රත්නයද ආර්යයන් වහන්සේලාද ජනෝපියන්ද ගුරු තුමන්ද කල්යාණ මිත්‍රයන්ද මට සමාවන සේක්වා මම නිදුක් වෙමි නිරෝගී වෙමි සුවපත් වෙමි මාමින් සියලු සත්වයෝද සියලු දෙවියෝද නිදුක් වෙත්වා නිරෝගී වෙත්වා සුවපත් වෙත්වා මාගේ මෙම ශරීරය පිළිකුල් ශරීරයකි අසුභ ශරීරයකි අසාර ශරීරයකි මාගේ ජීවිතය අනියතයි මරණය නියතයි මරණය නියතයි මෙම ඒකායන භාවනා මාර්ගයේ මාර්ගඵල නිර්වාණ අවබෝධය පිණිසම හේතු වේවා වාසනාව වේවා සාදු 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 යන්දව ආනකාමී විදේ භාවනාවේදී පහළ වූ ඉත්ත චෛතසික භූත රූප උපාදා රූප යනමි නාම රූප ධර්මයෝ ක්ෂණයක් ක්ෂණයක් පාසා ඇතිව නැතිව ගිය බැවින් අනිත්‍යයෝය ඇතිවීම නැතිවීම දෙකින් නිරන්තරයෙන් පීඩා විඳ බැවින් දුක්ඛයෝය තම තමන් කැමැති ලෙස නොපැවති බැවින් අනාත්මයෝය අනිත්‍ය වූ දුක්ඛ වූ අනාත්ම වූ අසුභ වූ නාම රූප ධර්ම සමූහය ඒකාන්තයෙන් දුක්ඛ සත්‍ය නම් වන්නේය ඒ දුක්ඛ සත්‍යය උපදවන්නා වූ పూర్ව භව තෘෂ්ණාව ඒකාන්තයෙන් සමුදය සත්‍ය නම් වන්නේය ඒ දෙකෙහි නොපැවැත්ම නම් වූ සාන්ත නිර්වාණ ධාතුව ඒකාන්තයෙන් නිරෝධ සත්‍ය නම් වන්නේය ඒ නිරෝධ සත්‍යය සුවසේ අවබෝධ වීම පිණිස වැඩිය යුතු ආර්ය අෂ්ටාංගික මාර්ගය ඒකාන්තයෙන් මාර්ග සත්‍ය නම් වන්නේය මාගේ භාවනාමය කුසලය මෙම චතුරාර්ය සත්‍ය ධර්මය සුවසේ අවබෝධ වීම පිණිසම හේතු වේවා වාසනාව වේවා සාදු සාදු සාදු
ලෝකාග්‍ර වූ සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ ශාසනයේ නෛර්යානිකයි. ඒ ප්‍රතිපත්ති අනුගමනය කරන සංඝ රත්නය සුපටිපන්නයි. ඒ නෛර්යානික වූ සද්ධර්මයේ දේශනා කළ සුපටිපන්න වූ ශ්‍රාවක සංඝ රත්නයක් ඇති කළ කාන්තිනායකයන් වහන්සේ ඒකාන්තයෙන් සම්මා සම්බුද්ධයි. ඒ රත්නත්‍රේ සරණ පිහිට ආශිර්වාදයේ ලබාගත් අපි සෑම දෙනා භාග්‍යවන්තයි. මේ ලබාගත් ශාසන දායාදය රත්නත්‍රේ ආශිර්වාදය නිවන දක්වාම පවත්වා ගැනීමට අපට වාසනාව වේවා. අප ලබාගත් රත්නත්‍රේ ආශිර්වාදය සමස්ත ලෝක සත්‍යයට බෞද්ධ සමස්ත ලෝක සත්‍යයටම පිහිට වේවා. අපි ලබාගත් මේ උතුම් ධර්ම ශක්තිය ධර්ම වාසනාව දෙවියන් සෑත ලෝකයට බෙදා දීමේ ශක්තිය අපට ලැබේවා. අද මෙම පූජනීය ස්ථානයේ ආත්පත සිල් පිරිස ඉතිරි නැති දකින්නකොට ආසු පුරායන දෙවි දේවතාවෝ මණික් කොටුණු රන් ඔටුණු රිදී ඔටුණු නමාගෙන සාදු කිය අනුමෝදන් වෙන ඇති. මේ ස්ථානයේ ශාසනගත කළ ඉන්වත් වේරගල මෙතුමාණන් ඇතුළු පවුලේ සෑම දෙනාට විශාල දිය උල්පතකින් අතරක් නැර දිය දහර ගලන්නාක් මෙන් පුණ්‍ය ධාරාව ගලා බසින වැටේ වේවා කියලා පිටින්දෙනවා. ඒ පින්තුන්ට තව ශාසනයේ සංග්‍රහ කරන්නේ ශක්තිය බලය කුසල ඡන්දය ධර්ම ඡන්දය ලැබේවා වැඩේවා කියලා අපි ආශිර්වාද කරමු. මේ විදිහේ සිල්වත් ගුණවත් සංඝ රත්නයේ පෙරමුණේ තියාගෙන නිවන් මඟ අපට යාගන්න ලැබුණේ අපේ පූජනීය කාදිකේ පඬිත කඩවැද්දේ ශ්‍රී ජිනවංශ ආභිදානමා හිමියන් වහන්සේගේ කල්යාණ මිත්‍ර පිහිට නිසායි. ඡායේ අපරස් කරගන්න කුසල් දෙලින් මේ මා හිමියන් වහන්සේට නිරෝගී සුවයෙන් වින්සත් සතුවර්ෂ කාලම දීර්ඝාසී සම්පත් ලැබේවා වැඩේවා කියලා අපි ගෞරවයෙන් ආශිර්වාද කරමු. මේ කාලයේ තුල තින්න අතරක් නැද මේ උතුම් ධර්ම මාර්ගය කියා දෙන පූජ්‍ය අධිකාරිගම සංත සුමන ස්වාමීන් වහන්සේට ඒ ස්වාමීන් වහන්සේගේ සහයෝගය දෙන පූජ්‍ය ආගොල්ලේ සෝමවංශ ස්වාමීන් වහන්සේට සසු සබ්‍රාහ්මචාරීන් වහන්සේලාට අද මේ දවසේදී මේ උතුම් වැඩට උපකාර වීම සඳහා උදෙසිල් දීමට වැඩම කළ පූජ්‍ය හබුරුගල ධම්මසිද්ධි ස්වාමීන් වහන්සේට පූජ්‍ය මීසලා විනීත ස්වාමීන් වහන්සේ සහිත සම සංගරුවනට නිරෝගී සැප බලමින් සත්‍වාර්ථ කාලම දීර්ඝව ලැබේවා කියලා අපි ආශිර්වාද කරමු. ඒකම මේ පුණ්‍ය භූමිය මුලින්ම පුණ්‍ය භූමිය බවට පමුණවාලීම සඳහා උපදේශ දී වදාළ අද ගිලන්ව ඉන්නේ පූජ්‍ය අමතගාමී ස්වාමීන් වහන්සේට නිරෝගී සුව ලැබේවා. දැනට දැඩිලෙස ගිලන් වෙන්නේ ස්වාමීන් වහන්සේට සතර වසන තුරු නිරෝගී ජීවිත ලැබිලා නිර්වාණ ගාමනයේ ප්‍රතිපදා අනුගමනය කරගන්න රත්නත්‍රය ආශිර්වාද වේවා කියලා අපි ආශිර්වාද කරමු. වාග්යන් පාදෝගේ ඥාතීන්ද KMKB කුලතුංග මැතිතුමාට මැතිණිය දරුවන් විසින් වැඩම කරවා ධර්ම පූජාව කරන්නට දුන් අවස්ථාවලින් මේ පවුලේ සෑම දෙනාට සම්‍යක් ප්‍රාර්ථනා මුදුන්පත් වේ පැතු දෝදීකින් අමා මහ නිවන් සුවක් වේවා කියලා අපි ආශිර්වාද කරමු. වසර දෙකකට පෙර ආභාව ප්‍රාප්ත පීපී ධර්මදාස මහත්මයාට පින්පිනිස අටපිරිකර පූජාවක් වෙන එතුමාටත් මේ කුසල් දෙමින් සුගති සම්පත් සිද්ධ වේ පැතු දෝදීන් අග්‍ර අමා මහ නිවන් සුවක් වේවා කියලා පින් පමුණුවමු. එතෙම පරලෝකපත් සීලම ඥාතීන්ද ජීවත් වෙන ඥාතීන්ද ආරක්ෂක දිව්‍ය රාජ මණ්ඩලයට ඉතාහිත මදහා සෑම සත්නට මේ කුසලයේ ගවේ ලෝතුරා සූත්‍රිත හේතු වේවා. මේ රත්තරගත් කුසලානුභාවයෙන් රත්නත්‍රානුභාවයෙන් දිව්‍ය මණ්ඩලයේ රැකවරණින් කල්යාණ මිත්‍රයන්ගේ ආශිර්වාද බලයෙන් මෙම පින්වත් සෑම දෙනාට මෙලොව වශයෙන් ආයුෂ ආරෝග්‍ය සම්පත් අධිවර්ධනය වේවා. ධර්මාඥාන භාවනාඥාන මුදුන්පත් වේවා. සම්‍යක් ප්‍රාර්ථනා සඵල වේ. මෙලොව පරිලෝක ජයගෙන බුද්ධාදී මහෝත්තමයන් වහන්සේ ආબોධ කළේ චතුරාර්ය සත්‍ය ආબોධයෙන් ජරාමර ශාන්ත ප්‍රණීත ලෝකෝත්තර අග්‍ර අමා මහ නිවන් සෝපිනිත හේතු වාසනා වේවා කියලා නිවන් සුවය ප්‍රාර්ථනා කරමු.
සම්මීතියෝ විවඤ්ඤන්තු සම්ම රෝගෝ විනස්සතු නාතේ භවස්වන්තරායෝ සුඛී දීඝායුකෝ භවතු සම්ම මංගලං රක්ඛන්තු සම්ම දේවතා සම්ම බුද්ධාන් භාවේන සදා සොත්ති භවන්තු තේ භවතු සම්ම මංගලං රක්ඛන්තු සම්ම දේවතා සම්ම ධම්මාන් භාවේන සදා සොත්ති භවන්තු තේ භවතු සම්ම මංගලං රක්ඛන්තු සම්ම දේවතා සම්ම සංඝාන් භාවේන සදා සොත්ති භවන්තු තේ අභිවාදන සීලිස්ස නිච්ඡං වද්ධාපචායිනෝ චත්තාරෝ ධම්මා වද්දන්ති ආයුවන්නෝ සුඛං බලං ආයුරාරෝග්‍ය සම්පatti සම්ම සම්පatti මෙහෙවතේ අතෝ නිබ්බාන සම්පatti විනාශේ සමිඤ්ඤතු ඊතර මෙතර තේන්නේ තරම් මහා පිළිවෙල සම්දක් පූජා කරන හැමදෙනාගේ සාමියා ප්‍රාර්ථනා මුදුන්පත් වේවා මේ මහා සංඝ රත්නයේ තිරිනැමීමේ කුසලයේද හැමදෙනාටම අත්පත් වේවා කියලා අපි ආශිර්වාද කරනවා.